Good evening. Colombo School of Business and Management ප්‍රධානී මහාචාර්ය රංජිත් බණ්ඩාර මහත්මයාණනි ඔබට මා නිහතමානී ලෙස ස්තුතිවන්ත වෙනවා ඔබගේ කාරුණික හඳුන්වීම පිළිබඳව. Colombo School of Business and Management පාසලේ සභාපති වන ඩයන් ගෝමස් මහතා ඇතුළු පාලක සභා අධ්‍යක්ෂක මණ්ඩලික සමාජික මහත්මයාණනි සම්භාවනීය ආරාධිත අමුත්තනි නෝනාවරුනි මහත්තුරුනි ඔබ සමදෙන අද සන්ධ්‍යාවේ ඇමතීමට මේ අවස්ථාව ලබා දීම ගැන Colombo School of Business and Management ආයතනයට මම ස්තුතිවන්ත වෙනවා. මම ඊයේ මෙතනට එන්න ඕනේ කියලා මම සාමාන්‍යයෙන් ගෝල් එකක් ගහනවා නම් මම ඒක දවස් දෙකකට තුනකට ඉස්සෙල්ලා ප්‍රිපෙයාර් වෙනවා. හැබැයි මට එදා ඉන්විටේෂන් එක දීපු දවසේම මම හාන් කියපු දවසේම හිතුවා මෙච්චර 1000ක් විතර සෙනග යම් ප්‍රොෆෙෂනල්ස්ලා එනකොට මම මේගොල්ලන්ට මොනවාද ගෙදර යන්න දෙන්න ඕනේ කියලා. මම එදා ඉඳලම ඒකට පොඩ වැඩ කරා. ඒ කියන්නේ වැඩ කරා කියන්නේ මගේ හිත ඇතුලෙන් මම ඒක කරගෙන හිටියේ. ඉඳලා මම අද උදේ ඊයේ ඉඳලා මට මේක තිබුණා මම කොහොමද මේක කරන්නේ කියලා. හැබැයි මම අද උදේ 5:45ට නැගිටලා බැලුවා දැන් මම මොනවාද ගිහිල්ලා ඩිලිවර් කරන්න කියලා. එතකොට මම හිතුවා කවුරුත් අපි ලංකාවේ ජනගහනය ගැන කතා කරලා තියෙනවා. හැබැයි ඉස්සර රජවරු ගැන කතා කරලා තියෙනවා. ඒ වෙලාවේ කවුරුත්ම කතා කරලා නැහැ කොච්චර හිටියද කියලා. මම දන්නේ නැහැ කවුරුර එහෙම අහලා තියෙනවද පොත්වල ලියලා තියෙනවද කියලා. මම නම් තාම අහලා නැහැ කවුරුත් මෙහෙම සත වර්ෂ 1000යිදී කී දෙනෙක් ලංකාවේ හිටියද කියලා. ඉතින් මම ලෝක ජනගහනය වර්ධනය වෙන විදිය බැලුවාම මිලියන 275ක් තමයි වර්ෂ 1000යිදී හිටියේ. එතකොට වර්ෂ 1000දී මිලියන 275ක් මුළු ලෝකෙම ජනගහනය තියෙනකොට ලංකාවේ 1871 කරපු සංගණනයක් තියෙනවා. ඒකේ ලංකාවේ ජනගහනය හිටියේ ලක්ෂ 24යි. එතකොට ලක්ෂ 24ක් 1871 ඉඳලා අපිට ලංකාව බ්‍රිතාන්‍ය ජාතිකයන් බාර දෙනකොට 1948 1946 සංගණනයක් කරලා තියෙනවා. එතකොට ලක්ෂ 66ක් ඉඳලා තියෙනවා. ඒතර මම මේ බැලුවා ලක්ෂ 66ක් එදා ඉඳලා තියෙනවා. අද වෙනකොට ලක්ෂ 220ක් විතර ඉන්නවා. එහෙමනම් කොහොමද අපේ වෙන්න පුළුවන් කියලා. ඒතර මම බැලුවාම ලෝක ජනගහනය අද වෙනකොට 7.6 බිලියන් ඉන්නවා. හැබැයි වර්ෂ 1000දී ඉන්නේ මිලියන 275. ඒ කියන්නේ 3.3 to 4%. ඉතින් හරියටම තව බැලුවොත් වර්ෂ 1804 විතර ගත්තොත් ඒක 1 බිලියන් මගේ තමයි හිටියේ 1804. ඊට පස්සේ 2 බිලියන් වෙන්නේ මේක 1927. මේ 1927 ඉඳලා අද වෙනකොට 7.6 බිලියන් වලට වර්ධනය වෙලා තියෙනවා. ඒතකොට මම මේ විදිහට බැලුවාම ලංකාවේ වර්ෂ 1000දී ඒ කියන්නේ අවුරුදු 1018කට ඉස්සෙල්ලා ලංකාවේ ලක්ෂ 6ත් 8ත් අතර ප්‍රමාණයක් ජනගහනයක් ඉඳලා තියෙනවා. එතකොට මේ විහෙර විහාවල් ඔය ඔක්කොම කරපු දේවල් මේ ලක්ෂ 6ත් 8ත් අතර ජනගහනයක් තමයි කරලා තියෙන්නේ. ඉතින් මට ඇත්තට මේ ගාන බැලුවහමත් ඒක ජස්ටිෆයි කරගන්න පුළුවන් වුණා. මොකද අනුරාධපුර පොළොන්නරුව ඔය හැම තැනම එක ක්ලස්ටර්ස් වලින් මාරු වෙවි තමයි ඩෙවලොප් වුනේ. ඉතින් ඊට වඩා වැඩිය එහෙම හිටියා කියලා කොහෙවත් සඳහන් වෙලත් නැහැ. හැබැයි මේ ලක්ෂ 6ත් 8ත් අතර ප්‍රමාණයකින් තමයි මේ හැම දෙයක්ම කරලා තියෙන්නේ. එතකොට දැන් ඔය ස්ටීම් එන්ජින් එහෙම එනකොට 1800 ගණන් වල. ඒ කියන්නේ අවුරුදු 200කට ඉස්සෙල්ලා මිනිස්සු කෑ ගැහුවා දැන් ස්ටීම් එන්ජින් ආවන් පස්සේ අපේ රස්සාවල් නැති වෙනවා කියලා. එතකොට හැබැයි හිටියේ
මේ 1 බිලියන් විතර ජනගහනය. ඊට පස්සේ 1900 ගණන් වල ඉලෙක්ට්‍රිසිටි ආවම හිතුව හැමෝම අපේ තියෙන රස්සාවල් නැති වෙන්න තමයි මේ ඉලෙක්ට්‍රිසිටි කියලා ඒකටත් කැමති වුණේ නැහැ. හැබැයි ඒ එන ටෙක්නොලොජි එකත් එක්ක ඒ මිනිස්සයා හදන ටෙක්නොලොජි එකෙන් මිනිස්සයාම සවයි වෙනවා. හැබැයි එනකොට බය හිතෙනවා. ඉතින් එතකොට 1927 2 බිලියන් ඉන්නකොට 1900 ගණන් වල ආවේ ඉලෙක්ට්‍රිසිටි. එනකොට හැමෝම හිතුවා අපේ රස්සාවල් නැති වෙන්න තමයි යන්නේ කියලා. දැන් හොඳම ඊට පස්සේ දැන් ටෙක්නොලොජි බේස් විදිහට ඇවිල්ලා හැමෝම හිතනවා මේකින්ද හැමෝගෙම රස්සාවල් නැති වෙයිද කියලා. නෑ, එහෙම වෙන්නේ නෑ. මේ මිනිස්සයා විසින් හදන ටෙක්නොලොජි එක මිනිස්සයා විසින්ම ඊට පස්සේ එක සර්විස් එකක් හැට ගන්නවා මිසක් එතනින් මං හිතන්නේ මිනිස්සයාට මොන හරි කරන්න පුළුවන් දෙයක් තියෙනවා කියලා. ඒ කියන්නේ හැම වැඩෙම වෙන්නේ again ජොබ් එකක් හැදෙනවා මිසක් මේ කිසිම ටෙක්නොලොජි එකකින් දැන් ස්ටීම් එන්ජින් ආවා මොනක්වත් දුන්නේ නැහැ. ඒකෙන් වර්ල්ඩ් එක ග්‍රෝ වුණා. ඉලෙක්ට්‍රිසිටි ආවා වර්ල්ඩ් එක ග්‍රෝ වුණා. IT ආවා වර්ල්ඩ් එක ග්‍රෝ වෙනවා. ඉතින් කිසිම එක්කෙනෙකුට ෆියුචර් එක ගැන ෆියර් වෙන්න දෙයක් නැහැ. මොකද මම ඇත්තටම මෙතනට ආවට පස්සේ දැක්කා යම් ප්‍රොෆෙෂනල්ස්ලා ඔක්කොම hina වෙලා ඉන්නේ. ඉතින් මං හිතන්නේ මැනේජ්මන්ට් එක කියන්නේ අන්තිමට සතුට. ඒ කියන්නේ හැමෝම සතුටෙන් ඉන්නව නම් ඒ කියන්නේ හොඳට මැනේජ් කරලා තියෙනවා. ඒ කියන්නේ අසතුටෙන් ඉන්නව නම් තමයි ඇත්තටම මැනේජ් කරලා නැත්තේ. ඉතින් මැනේජ්මන්ට් කියන එකේම තේරෙන්නේ මට මූණ බැලුවහම කියන්න පුළුවන් මෙයා හොඳට මැනේජ් කරන එක්කෙනෙක්ද නැද්ද? ඒ කියන්නේ හොඳට hina වෙලා හොඳට ඉන්නව නම් ඒ කියන්නේ යාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ යා හොඳට මැනේජ් කරන් එනවා. ඉතින් ඕක තමයි අන්තිම මිනින්දඬ තමයි තමන් සතුටෙන් ඉන්නවද. ඊට පස්සේ මේ මැනේජ්මන්ට් වලදී සමහරක් අය මම දැකලා තියෙනවා ආගම, ජාතිය වගේ දේවල් මේක අසර ගේනවා. මේක එහෙම කරන්න ඕන දෙයක් නෙවෙයි. ආගම කියන්නේ තමන්ගේ පර්සනල් තමන් විශ්වාස කරන දෙයක්. එතකොට මේක තමන්ගේ ගේ ඇතුලේ තියාගන්න ඕනේ. නැත්තම් මේක ආයතනයකට ගෙනාවොත් ප්‍රොමෝෂන් එකකට බලපෑවොත් මෙන්න මේව තමයි කම්පැනි එක තියෙන කැන්සර් එකක් කියලා වෙන්නේ. ඒකින්ද මැනේජ් කරනකොට මේක තමන් මොකද යම්කිසි කොට්ටාසයක් තමන් විශ්වාස කරන එකට තමයි ආගම කියලා කියන්නේ. ඒතර මේ විශ්වාසය තමන්ගේ ගෙදර තියාගන්න ඕනේ. නැතුව ඒක ආයතනයකට ගෙන්න නරකයි. ඒ වගේමයි ජාතීන් කතා කරන ආගම කතා කරන භාෂාව අනුව එක් කොට්ටාසයක එකතු වුණාම තමයි ඒකට සංස්කෘතියක් කියලා කියන්නේ. ඒතර සංස්කෘතියක් කියලා ඒක ගේන්නත් හොඳ නැහැ. තමන් ඉන්න සංස්කෘතියෙන් එතනින් තමන් ඔෆිස් එකට එනවා. එතකොට මේ ආගම, ජාතිය, සංස්කෘතිය කියන එක පුද්ගලික දෙයක් මිසක් ඒක අනිත් අයට ඔබවන්නවත් ආයතනයකට ගේනවත් ඒක තමයි නතර කරන්න ඕනේ මූලික දේ. නැත්තම් සමහරක් වෙලාවට ආයතන ඇතුලේ හොඳ අය ඉන්නවා. හැබැයි ආගම, ජාතිය ඕවා බලන්න ගියොත් මුකුත් කරන්න වෙන්නේ. ඇත්තටම ඒ බලන්න ඕන එකම දේ තමයි ඉන්ටෙලිජන්ස් ද කියලා ළමයා. ඒ ඇරෙන්න මේ ටික බැලුවොත් මම හිතන්නේ බලන එක්කෙනා හරියට මැනේජ් කරන්නේ නැහැ. ඒ කියන්නේ එයා හරියට මැනේජ්මන්ට් දන්නේ නැති එක්කෙනෙක්. ඊට පස්සේ අපි පරිසරය දැන් අවට ඉන්න පරිසරය අපි තියාගන්නේ කොහොමද කියලා හිතලා දැම්ම ඉඳලා මොකද සමහරක් වෙලාවට ලොකුවට මැනේජ් කරන වෙනාට ගස් කීපයක් කපන්න පුළුවන්. ඕගොල්ලෝ ලොකු වුණාම. හැබැයි එහෙනම් දැම්ම කරන්න ඕනේ අපි කොහොමද පරිසරය සුරකින්න විදිහට මේ ගස් ටික වවලා මේ ඔක්කොම කරලා තිබුණොත් තමයි Tamanට තව අවුරුදු 10කින් ආවොත් ප්‍රශ්නයක් ගස් 3ක් විතර කපන්න ඕනේ කියලා Tamanට නිහතමානීව කියන්න පුළුවන් ඕක කපලා දාන්න කියලා. මොකද Taman දන්නවා Taman ගස් 500ක් විතර වවලා තියෙන්නේ කියලා. හැබැයි ඔය ගස් වලට හැමෝම බයයි Taman එක ගහක්වත් වවලා නැහැ. ඒතර Taman එක ගහක්වත් වවපු නැති එක්කෙනෙක් ඒ ගහ කපන්න බයයි. හැබැයි ගස් 500ක් හරි 1000ක් හරි වවලා තියෙනවා නම් ඉතින් ඒකින්ද මම කරුණාකරලා ඉල්ලනවා Tamanට පුළුවන් හැම වෙලාවෙකම මොනා හරි දෙයක් තමන්ගේ තියෙන මොන ඉඩමක හරි කෝ අනුන්ගේ ඉඩමක හරි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගහක් පැල කරලා දෙකක් පැල කරලා පරිසරය සුරකන විදිහට හැදුවේ නැත්තම් තමන්ගේ මැනේජ්මන්ට් එක ගන්න වෙලාවට තමනුත් පස්ස ගහනවා. අනිත් එක තමයි ලංකාව වගේ රටක් ගත්තොත් දැන් මම 1871 ලංකාවේ ජනගහනය ලක්ෂ 24ක් කියලා කිව්වා 2.4 මිලියන්. මේක වැඩි වේගන යනවා. එතකොට වැඩි වේගන යනකොට
දැන් ඇවිල්ලා තියෙන සිටුේෂන් එකක් 3,60,000ක් ඉපදෙනවා 1,40,000ක් මැරෙනවා 2,20,000ක් ජනගහනයට එකතු වෙනවා. ඉතින් දැන් ලංකාවේ growth rate එක 1% කියලා කියන්නේ ඒකයි. 220,000න් 100%ක් කියලා කියන්නේ 2,20,000ක් වැඩි වෙනවා. ඒ කියන්නේ පවුල් 55,000ක් අවුරුද්දකට ලංකාවේ ජනගහනය වැඩි වෙනවා. හැබැයි මේ සිංගල් ස්ටෝරි වගේ ගෙවල් හදලා මේක කපාගෙන ගියොත් මේ කැලවල් ටික ඔක්කොම තව අවුරුදු 10ක් 15ක් යනකොට කපන්න වෙනවා. ඇයි? ගයක් හදන්න පර්චස් 10ක් හරි 20ක් හරි ඕනනම් ඒක සිංගල් ස්ටෝරි හවුස් එකක් නම් ඉතින් ඒ ගස් ටිකක් කප තමයි යන්න වෙන්නේ. ඉතින් මෙහෙම ගියොත් එහෙම පරිසරය ගැන ගොඩාක් කතා කරන උදවිය මම හිතන්නේ මේ පැත්ත ඇඩ්‍රස් කරන්න වෙයි. අපි දැන් ගොඩක් හරිය පරිසරය ගැන කතා කරනවා, ක්ලීන් එනර්ජි කතා කරනවා. කතා කරනකොට ඇත්තටම මේ ක්ලීන් එනර්ජි කියන එක ගත්තොත් මේක affordable clean energy වෙන්න ඕනේ. මොකද අපි වගේ රටකට affordable clean energy නැතුව ඇත්තටම ඒ වර්ඩ් එකත් එහෙම තමයි affordable clean energy. මොකද එනර්ජි කියන එක එක ලෙවල් වල green වෙන්න expensive. ඉතින් එතකොට ලංකාව වගේ රටකට කොච්චර afford කරන්න පුළුවන්ද? අන්න ඒක තමයි affordable green energy වෙන්නේ. නැතුව ලෝකේ තියෙන හොඳම එනර්ජි එක ගත්තොත් අපි එක්සැම්පල් එකක් ගත්තොත් LNG වගේ එකක් ගත්තොත් දැන් LNG කියන්නේ මොනවද? LNG කියලා කියන්නේ natural gas එක purify කරලා එන liquid natural gas. එතකොට මේක කොහෙද clean කරන්නේ? දැන් අපි ගත්තොත් ඕස්ට්‍රේලියාව වගේ රටක LNG production එක තියෙනවා. මේක එතන clean කරනවා. එතනදී sulfur කාබන් ඩයොක්සයිඩ් ඔක්කොම මුදාහරිනවා. ඇරලා මෙහෙට ගෙනහල්ලා ක්ලීන් එනර්ජි කියනවා. හැබැයි මේක වර්ල්ඩ් එකම ගත්තාම මේක කොහොමද ක්ලීන් එනර්ජි වෙන්නේ? මේක නැචරල් ගෑස් එක එතන ක්ලීන් කරත් එකයි මෙතන ක්ලීන් කරත් එකයි. එතකොට අපි afford කරන්න බැරි price එකකට ඒක ගිහිල්ලා purchase කරනවා. හැබැයි ක්ලීන් කරලා තියෙන ඕස්ට්‍රේලියාව වල. දැන් හොඳම එක්සැම්පල් එකක් ගත්තොත් ඔය ගහලා බලන්න Google කරලා බලන්න Australia electricity generation by source කියලා images වලට යන්න. එතකොට තේරෙයි 1% වත් ඕස්ට්‍රේලියාව වගේ රටක් LNG නැහැ. හැබැයි ඒගොල්ලන්ගේ තමයි වැඩිපුරම දැන් වෙනකොට LNG production එක තියෙන්නේ. මොකද ඕස්ට්‍රේලියාවටවත් බෑ LNG afford කරන්න. දැන් උනත් ගිහලා බලන්න පුළුවන්. ගිහලා බලන්න ජර්මනිය කොහොමද කියලා. ජර්මනි electricity generation by source. ඒ කියන්නේ electricity generate කරන්නේ මොන fuel එකෙන්ද කියලා ගිහලා ගහලා බලන්න එතනත් නැහැ 2% වත්. එතකොට මේ හැමෝම ඇවිල්ලා even the USA. මොකද මේකේ ඔය සමහරක් LNG plant අර බේස් ලෝඩ් එක නෙමෙයි කැරි කරන්නේ. පීක් එකට ගන්න ඕන ෂට් ඩවුන් එකත් එක්ක ගන්න ඒ LNG රික්වයර්මන්ට් එක තියන් ඉන්නවා මිසක් ඒගොල්ලෝ 24 hours දුවන ප්ලාන්ට් වලට මේවා දාන්නේ නැහැ. ඉතින් හැමෝම ක්ලීන් කියලා ගියොත් පරිසරය කියලා කියන්නේ ඇත්තටම මුළු ලෝකෙම තියෙන පරිසරය මිසක් ලංකාවේ තියෙන පරිසරයක් නෙමෙයි. මොකද අපි හිතන්න ඕනේ මුළු ලෝකෙම ගැන. දැන් අපි හොඳම උදාහරණයක් ගත්තොත් දැන් ඉලෙක්ට්‍රික් කාර් එකක් ගත්තොත් ඉලෙක්ට්‍රික් කාර් එක පාරේ යනවා. ඇයි ඉලෙක්ට්‍රික් කාර්ස් හොඳයි කියලා කියන්නේ? නෑ, එතනින් එන එමිෂන් එක පොපියුලර් වෙලා තියෙන ජනගහනයගේ හෙල්ත් එකට හොඳ නෑ. හැබැයි ඒ කාර් එකට හදන්නත් කොහේ හරි කෝල් ප්ලාන්ට් එක හරි වෙනම තර්මල් ප්ලාන්ට් එකක ඉලෙක්ට්‍රිසිටි ජෙනරේට් කරන්න ඕනේ. ඉතින් ඒ දෙක තමයි ගැප් එක තියෙන්නේ. හැබැයි එනර්ජි වශයෙන් ගත්තොත් අරක ට්‍රාන්ස්මිෂන් ලොස් ඔක්කොම එනවා. ඉතින් ආවට පස්සේ දැන් ඔය හැම සිටි එකක්ම ඇයි ග්‍රීන් කරන්න ඕනේ කියලා concept හැදිලා තියෙන්නේ health issues හින්දා. මොකද එතන ඇති වෙන කාබන් ඩයොක්සයිඩ් සල්ෆර් වගේ හින්දා තමයි ඒක ඇඩ්‍රස් කරන්න හැමෝම. නැතුව වර්ල්ඩ් එකම ගත්තොත් මං හිතන්නේ ඉෆෙක්ට් එක ඒ තරම් නෑ. ඉතින් දැන් ලංකාවේ අපි ගත්තොත් දැන් කෝල් පවර් වගේ ප්ලාන්ට් එකක් සමහරක් වෙලාවට ඒ වෙලාවේ තියෙන සිටුේෂන් එකට තියෙන සල්ලිත් එක්ක
මේ වගේ ප්ලාන්ට් එකක් හැදුවට දැන් අද වගේ ජර්මනි වල ගත්තොත් ජර්මනි වල සිටි එක මැද්දේ කෝල් ෆ්ලවර් තියෙනවා ක්ලීන් කෝල්. ඒකේ ඩස්ට් අරෝමියෝ කොහෙවත් යන්නේ නැහැ. ඉතින් ඒවට ෆිල්ටර්ස් අරෝමියෝ තියෙනවා. ඉතින් එතකොට ගත්තොත් රටක් ගත්තොත් අපි කතා කරනකොට හැමතිස්සෙම බලන්න ඕනේ අනිත් රටවල් මොනවද කරලා තියෙන්නේ කියලා. මොකද අනිත් රටවල් මොනවද කරලා තියෙන්නේ ඩෙවලොප් රටවල් මොනවද කරලා තියෙන්නේ කියලා නැතුව අපි තීරණ ගන්න ගියොත් අපි ටිකක් අමාරුයි. මම හිතන්නේ ඔය යං ප්‍රොෆෙෂනල්ස් අපි මම හැමෝගෙම ඉල්ලන්නේ මොන හරි ප්‍රශ්නයක් ආවොත් මැනේජ්මන්ට් කියලා කියන්නේ අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ අනිත් අය මොනවද කරලා තියෙන්නේ කියලා. මොකද නැතුව අපි ගිහිල්ලා ඒ වගේ ඩිසිෂන් ගත්තොත් තමන් අමාරු වැඩට පුළුවන්. මම මේක රටක් ගැන කිව්වා වගේම තමන්ගේ කම්පැනි එක ගත්තත් එහෙමයි. තමන්ගේ කම්පැනි එකට ජෙනරේටරයක් ගන්නව නම් මෙගාවට් 100ක විතර ජෙනරේටරයක් පෙට්‍රල් වලින් දුවන්න ගත්තොත් සමහරකට කම්පැනි බංකොලොත් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මැනේජ්මන්ට් කියලා කියන්නේ එක අපි කොයි වගේ තැනකද ඉන්නේ, දෙක පරිසරය කොහොමද අපි ආරක්ෂා කරගන්නේ, තුන කොහොමද අපි මොන හරි ගන්න ඩිසිෂන් එකකදී අපි අනිත් අයගේ දේවල් මොනවද කරලා තියෙන්නේ කියලා බලන එක. දැන් අපි තව පැත්තක් ගත්තොත් දැන් හැමෝම කතා කරනවා රට ගැන. හැබැයි සතුටින් සිටිය හැකි රටක් හදන්නේ කොහොමද කියලා. හැබැයි සතුටින් හිටිය හැකි රටක් කියන එකේ අපේ යුතුයකම ව්‍යාපාරිකයෝ හැටියට ඉස්සෙල්ලාම අපි බලන්න ඕනේ. මොකද දේශපාලන වශයෙන් ගත්තොත් තමයි රටක් ගන්න රට තියෙන මැනේජ් කරන දේශපාලන. අපි ව්‍යාපාරිකයෝ හැටියට අපිට තියෙන්නේ තමන් සතුටෙන් තියන්නේ කොහොමද? ෆැමිලි එක සතුටෙන් තියන්නේ කොහොමද? ආයතනයේ සතුටෙන් තියන්නේ කොහොමද කියන මේ කාර්ය තුන විතරයි. ඒකින්ද අපි ක්ලියර්ලි තෝරගන්න ඕනේ අපිට තියෙන ප්‍රශ්නේ මේකයි. තමන් කොහොමද සතුටින් ඉන්නේ? එතකොට දැන් අරන් බලන්න තමන්ගේ ජීවිතේ තමන් සතුටෙන්ද ඉන්නේ කියලා. මොකද අපි ගොඩක් හරිය අනුන්ගේ දේවල් කතා කරනවා, ෆැමිලි එක ගැන කතා කරනවා, ආයතනය ගැන කතා කරනවා. හැබැයි තමන්ව මැනේජ් කරන්නේ කොහොමද කියලා තමන් කතා කරන්නේ. මම හිතන්නේ අපි ඒක පුරුදු වුණොත් ඉස්සෙල්ලාම තමන්ව මැනේජ් කරගන්නේ කොහොමද කියලා මම හිතන්නේ ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ. මට දැන් උදාහරණ වශයෙන් ගත්තා සමහරක් ප්‍රොෆෙෂනල්ස්ලා තමන්ව මැනේජ් කරන්නේ නැහැ. මොකද ඒක අපිට පේනවා. මොකද අපිට ඒක පේනවා මෙයා කොච්චර ඉගෙන ගත්තත් කොච්චර මැනේජ්මන්ට් එක්ස්පීරියන්ස් තිබුණත් හැබැයි එයා යාව මැනේජ් කරගෙන නැහැ කියලා. ඒතකොට අපිට එතනින් එහාට කොහොමද මැනේජ් කරන්න කියලා අපි දන්නේ නැහැ. එතකොට ෆැමිලි එක ගත්තොත් ෆැමිලි එකක් කොහොමද සතුටෙන් තියන්න පුළුවන්? ෆැමිලි එකක් ගත්ත කිව්වහම අපි ළමයින්ව වයිෆ් අපි ළඟ ඉන්නව නම් අම්මලා තාත්තලා මේ ඔක්කොම සතුටෙන් තියන්න ඕනේ. ඒතකොට ඒකත් ටිකක් බැරෑරුම් කාර්යයක්. මොකද දැන් හොඳම එක්සාම්පල් එකක් ගත්තොත් ළමයෙක් ඉස්කෝලේ යනවා නම් ඒ ළමයාට ಜಾති දෙකයිනේ. දැන් ළමයා පොඩි කාලේ අම්මලා තාත්තලාට හොඳටම සල්ලි තියෙනවා නම් සබ්ජෙක්ට්ස් ඔක්කොටම ටියුෂන් දෙනවා. දුන්නාම ළමයා ඉන්නේ හොඳම අමාරුවෙන්. හැබැයි බලන්න දුප්පත් ළමයෙකුට ඉස්කෝලේ යන්න විතරයි සල්ලි තියෙන්නේ. ඒතර ටියුෂන් යන්න සල්ලි නැහැ. ඒතර ටියුෂන් යන්න සල්ලි නැති හින්දා අර පොඩි ළමයා සතුටෙන් ඉන්නවා. හැබැයි සල්ලි තියෙන එක්කෙනාගේ ළමයා අසතුටෙන් ඉන්නවා. හැබැයි ඉතින් මේක ඔක ಜಾති දෙකක්. දැන් ළමයා අසතුටෙන් හිටියට අර ඔක්කොම ප්‍රෙස් කරලා අවුරුදු 24 විතර වෙනකොට ඒ ළමයා හොඳ යුනිවර්සිටි එකකට ගිහිල්ලා ඊට පස්සේ සතුටෙන් ඉන්නවා. අර ළමයා අවුරුදු 24න් පස්සේ අසතුටෙන් ඉන්නවා. ඉස්කෝලේ යන්නේ නැතුව. ඉතින් ಜಾති දෙකයි. පොඩි කාලේ සතුටෙන් තියන්න පුළුවන් අවුරුදු 24 වෙනකන් නැත්තම් අවුරුදු 24න් පස්සේ සතුටෙන් තියන්න පුළුවන්. ඉතින් ඔය කාරණා දෙක අපි කොහොමද බැලන්ස් කරන්න කියලා තමයි මම මේ කියන්නේ. මොකද දැන් අපි කතා කරා ස්ටීම් එන්ජින්, ඉලෙක්ට්‍රිසිටි, ටෙක්නොලොජි. මේ ටෙක්නොලොජි වලට අපි ඉස්සරහට ෆේස් කරනවා නම් අපි දැම්ම ඉඳලම এডুকেෂන් එකේ ළමයින්ගේ අපි එතනට හදන්න ඕනේ. ඉතින් අපි සිංහලෙන් හරි දෙමළෙන් හරි ඉගෙන ගන්නවා නම් මම හිතන්නේ අපි වැඩිපුරම ඉංග්‍රීසි මීඩියම් එකට ළමයා පොඩ්ඩක්
හුරු කරන්න පුළුවන් නම් ළමයා මං හිතන්නේ ඒකත් එක්ක ටෙක්නොලොජි එකට ෆේස් කරන්න ලේසි. හැබැයි නැත්තම් ෆියුචර් එකේ මොකද ෆියුචර් එකේ ඉන්ඩස්ට්‍රීස් කියන ඒවා ලාර්ජ් සයිස් ඉන්ඩස්ට්‍රීස් තමයි එන්නේ. මොකද පොඩි ඉන්ඩස්ට්‍රීස් වලට සර්වයිව් වෙන්න අමාරුයි. මොකද ඔක්කොම මැෂින් ටෙක්නොලොජි ආවට පස්සේ රොබෝට් වැඩ කරනකොට ඔක්කොම ලොකු ලයින්ස් තමයි එන්නේ. ඉතින් පොඩි ලයින්ස් වලින් මැනුෆැක්චර් කරන එකේ කොස්ට් එක වැඩි. ඉතින් ඒක හින්දා ෆියුචර් එක අපි ළමයින්ව සතුටින් තියන්න ඕන නම් අපි මොකද්ද කරන්න ඕනේ කියලා දැම්ම ප්ලෑන් කරන්න ඕනේ. නැත්තම් වෙන්නේ ළමයා ලොකු වුණාට පස්සේ ඒ ටෙක්නොලොජි බේස් එක ඔක්කොම ආවට පස්සේ ඒ ළමයාට ෆේස් කරගන්න බැරි වෙනවා. ඉතින් දැන් ඒ වගේමයි ෆැමිලි එක තියන්නේ කොහොමද කියලා ගත්තොත් වයිෆ් වෙන්න පුළුවන්, හස්බන්ඩ් වෙන්න පුළුවන්. කොහොමද ප්‍රශ්නයක් ඇති නොකරගෙන ජීවිතේ ගෙනියන්නේ? ඒ කියන්නේ සතුටෙන් තියන්නේ කොහොමද? ඉතින් ඕකත් හරි සිම්පල්. Tamanට හොඳ නොලෙජ් එකක් තියෙනවා නම් අපි කියමුකෝ වයිෆ්ගේ හරි හස්බන්ඩ්ගේ හරි හැටි දන්නවා නම් අපි ඒකට අනුව හැඩ ගැහෙනවා මිසක් ඒක වෙනස් කරන්න බෑනේ. දැන් අපි හරියට ගයක් හදලා ගේ හොඳ නැහැ කිව්වොත් දැන් ඉතින් තියෙන ගේයින් කොහොම හරි ඒ ප්‍රයෝජනෙ ගන්න ඕනේ. නැතුව අපි එතනින් එහාට මේකටම ගිහිල්ලා අර බිත්තිය කඩලා මේක කඩ ඉන්නවට වැඩිය හොඳම දේ තමයි ඒ අනුව මොකද හැමෝම පර්ෆෙක්ට් නෑ. ඔය මැරි කරපු කපල් එකක් කරන් බලන ඊවන්ද මම වුණත් මම කියන්නේ නෑ පර්ෆෙක්ට් කියලා. මොකද සමහරක් වෙලාවට මගේ නෝනා හිමින් සැරේ කියනවා වා මේ කරන වැඩේ එච්චර හරි නෑ නේද කියලා. ඉතින් මං කියනවා පොඩ්ඩක් වා සද්ද දාලා කියන්න. ඒකට තමයි මට තියෙන්නේ මේකේ බැරෑරුම්කම කියලා. ඉතින් ඒත් කියනවා නෑ නෑ ඔයාට මම මේ වගේ තුන් පාරක් විතර කියනකොට ඔයා හැදෙනවා. ඉතින් ඒකින්ද මට සද්දයක් දාන්න දෙයක් නෑලු. ඉතින් ඒ යාගේ හැටි. යා මාව මැනේජ් කරන විදිය. මොකද ඕක සද්ද දාලා මම කියන්නේ ඕක උච්චර හොඳ නම් පොඩ්ඩක් හයියෙන් කිව්වහම ඉවරයිනේ කියලා. ඉතින් නෑ කියන්නේ තුන් පාරක් විතර ඔය වගේ වැඩ කරනවා. ඉතින් ඊට පස්සේ මම මේ තුන්වෙනි පාර කිව්වන් පස්සේ ඕක හරියනවා කියලා. ඉතින් ඒ වගේ හැම තැනම තියෙන ප්‍රශ්න ටික මැනේජ් කරන්නේ කොහොමද කියන එක තමයි මම හිතන්නේ වැඩියෙන්ම කරන්න ඕනේ. මොකද අපි මේව එච්චරම දුරට හිතන්නේ නැහැ. හිතන්නේ නැතුව අපි මොනවද කරන්නේ? එක්ක රට ගිහිල්ලා ගැන කතා කරනවා. එක්ක ආයතනය ගැන මොන හරි කතා කරනවා. නෑ. ඉස්සෙල්ලා තමන් සතුටෙන් ඉඳලා ෆැමිලි එක සතුටෙන් තිබ්බොත් තමයි ඊළඟට ආයතනයේ සතුටෙන් තියන්න පුළුවන්. දැන් අපි සතුටු වෙන විදිය ගත්තොත් දැන් අපි කියන්නකෝ අපේ ගෙදර පිටිපස්සේ බ්ලොග් ගල් ගහන අපි තැනක් හදනවා. ඒතර උදේ පාන්දර 5ට ගිහිල්ලා අර බ්ලොග් ගල් එක ගහනවා. ගැහුවාම දැන් මේක අපේනේ. ඒතර අපි පාන්දර 5ට අපිට සද්ද ඇහිලා නැගිටලා අපි හිතනවා රයිට් මගේ මිනිස්සු ටික වැඩ. දැන් බ්ලොග් ගල් ටික ගහනවා ඔක්කොම හොඳයි. මං 5 ඉඳලා 6 විතර වෙනකන් ඇඳේ ඉන්නේ හරිම සතුටින්. ඇයි? මගේ බ්ලොග් ගල් වැඩ. මොකද ඒක මගේ සද්දයක් හින්දා. දැන් බලන්න මේක අල්ලපු ගෙදර එක පිටේ එක්කෙනෙක් බ්ලොග් ගල් ගහනවනම් පාන්දර 5ට නැගිටලා දත් මිටි කාලා පොලිසිය ගිහිල්ලා මොන හරි කරන්න බලනවා මේක නවත්තන්න. ඇයි? ඒක අනුන්ගේ සද්දයක් හින්දා. මේ එකම සද්දේ අපි කොහොමද ගන්නෙ? මේක තමයි මැනේජ්මන්ට් එක. අරකත් බ්ලොග් ගල් ගහන සද්දේ මේකත් බ්ලොග් ගල් ගහන සද්දේ. අපි අරක සතුටෙන් බාර ගන්නෝ අනිත් එක සතුටෙන් බාර ගන්නෑ නෑ. දැන් මට නම් ඔය ඕන ප්‍රශ්නයක් ආවොත් මම හොඳම එක්සැම්පල් එකක් කියන්නම්. පොඩි ළමයෙක් ඇඬුවා ෆ්ලයිට් එකේ යනකොට ස්ටුවර්ඩස් ඇවිල්ලා කිව්වා සෝරි සර් නෝ මං කිව්වා ඒ මගේ ළමයා කියලා. ස්ටුවර්ඩස් බය වුණා පස්සේ මොකද ආයි හස්බන්ඩ් එක්ක ඉන්නේ ඉන්නකොට ඉතින් මං කිව්වා ඒ සද්දේ මං හිතුවා මගේ ළමෙක්ගේ සද්දේ කියලා. ඉතින් මට ඒක එච්චර ප්‍රශ්නයක් නෑ කියලා. ඉතින් ඔච්චරනේ හිතන විදිහ. ඉතින් ඇත්තටම ස්ටුඩන්ට්ස් පස්සේ ආවිලා කිව්වා ඇයි ඒ විදිහට හිතන්නේ කියලා. ඉතින් මං කිව්වා මේක ඒ ළමයා අඬනවා. මට නවත්තන්න පුළුවන්ද? බෑ. මම මේක කොහොමද සතුටෙන් ඉන්න පුළුවන්? ඉන්න පුළුවන් එකම දේ සද්දේ මගේ කියලා හිතන එක. ඉතින් මගේ ළමයා කියලා හිතුවොත් මට සතුටුයි. මං අනුන්ගේ ළමයා කියලා හිතුවොත් අසතුටුයි. දැන් මම ප්ලේන් එකේ යනකම්ම අසතුටෙන් ඉන්න ඕන සතුටෙන් ඉන්න ඕනද? තමන් හිතන විදිහ. ඉතින් මේ වගේ සිම්පල් දේවල් වලින් තමන්ගේ ඔළුව හැදිලා සතුටෙන් hina වෙන්න පුළුවන්, හඬන්න පුළුවන්. මේ දෙකම තමන් තමයි කරන්නේ. ඉතින් මේක අපි හැම තිස්සෙම තමන් මොන හරි රිප්‍රෙස් හරි මොන හරි වෙච්ච වෙලාවකට
Taman ටක් ගාලා හිතන්න මම මේකෙන් අනිත් පැත්තට පයින්නේ කොහොමද කියලා. මොකද ඒක හරිම සිම්පල්. සිම්පල් කියන්නේ හිතන එක මාරු කරලා දාන්න. ඇයි දුක් වෙන්නේ? එහෙම දුක් වෙන්න අවශ්‍යතාවයක් තියෙනවද? නෑ. මොකද ඔන්න Tamanට ඇඟට රිදෙන මොන හරි පිහක් තියලා චූට්ට කපනවා නම් රිදෙනවා. ඉතින් එහෙනම් පොඩ්ඩක් වරි වුණාට කමක් නැහැ දැන් මේක කැපෙන්න යන්නේ කියලා. හැබැයි දැන් ඔය හැමෝම හිත අමාරුවෙන් ඔය තියෙන ඔක්කොම ඇයි ඒ විදිහට හිතේ අමාරුවෙන් ඉන්නේ? කොහොමද රිදෙන්නේ මේක ඇඟට? Taman ගන්න විදිහ. ඉතින් Taman ඒ විදිහට නොගෙන හිටියාම ඉවරනේ. දැන් අපි කියන්නකො යම් කිසි පුද්ගලයෙක් Tamanට බයිනෝ. බයින් එක Tamanට අදාළ නැත්තම් ඒක මට නෙවෙයි කියලා හිතුවාම ඒ බයින් එකෙන් ඇයි Tamanගේ කනට ගන්නෙ? පැත්තකට තියන්නකො ඒක. මේ පැත්තකට තියලා hina වෙලා ඉන්න. දැන් මට නම් මේ කාර්යය හොඳට කරන්න පුළුවන්. මට නම් කවුරු මොනා කිව්වත් මං hina වෙලා ඇත්තද කියලා නිකන් ඉන්නවා. එච්චරයි. ඉතින් අන්තිමට ඕක තමයි දක්ෂකම. තමන් සතුටෙන් ඉන්න විදිය තමන් විසින්ම ඇති කරගන්න ඕනේ. නැතුව අපි බලන්න කාටවත් දැන් ඔය දුක් වෙන එක මට ඇත්තටම දුක් වෙනින් ඉන්නකොට මට ඇත්තටම මිනිස්සු ගැන හරිම දුකයි මට. ඇයි මේ මිනිස්සු දුක් වෙන්නේ කියලා. මම සමහරක් වෙලාවට අහනවා සමහරක් අයගේ මම අඳුරන අහනවා මොකටද ඔය අප්සෙට් එකේ ඉන්නේ. දැන් මේ ප්‍රශ්නේදී මම කො මේ ප්‍රශ්නේ මේ විදිහට කරාම ඉවරයිනේ කියලා. දැන් හොඳම එක්සැම්පල් එකක් කියන්නම්. එක ડોක්ටර් වයිෆ් උත් ડોක්ටර් හස්බන්ඩ් උත් ડોක්ටර් ළමයි දෙන්නත් ඇවිල්ලා O level කරනකොට අපේ ගෙදර ඇවිල්ලා කිව්වා බලන්නකෝ මිස්ටර් පෙරේරා මේ ළමයි දෙන්න ආර්ට් කරන්නම හදනවා හොඳටම හොඳ ළමයි දෙන්නෙක් හැබැයි A level වල ආර්ට් තමයි කරන්නේ. ඉතින් මම හිතුවා ඇයි දෙන්න කරන්නේ? නෑ ඒ දෙන්න ආස ආච්චිගේ චරිතෙට. ආච්චිත් ගෙදර ඉන්නේ ආච්චි ඇවිල්ලා පෙන්ෂන් ගියපු ටීචර් කෙනෙක්. ඉතින් ළමයි දෙන්නට ටීචර් තමයි වෙන්න ඕනේ. ඉතින් ඒකින්ද ආච්චිත් කරලා තියෙන ආර්ට් මේ දෙන්නත් ආර්ට් කරන්න කියලා. ඉතින් මම අර දුවල දෙන්නත් එක්ක කතා කළා. මම හිතුවා ඇයි ඕගොල්ලන් කැමති නෑ නෑ අම්මගේ තාත්තගේ ලයිෆ් එක නම් කිසි වැඩක් නෑ. මේ දෙන්න ඉන්නේ 9ට විතර ගෙදර. පාන්දර 7 වෙනකොට යනවා. අපිට දන්නේ නැහැ අපි ආච්චිත් එක්ක තමයි ඉන්නේ. අපිටත් ලොකු වුණාම ආච්චි වගේ තමයි ඉන්න ඕනේ. අපිට මේ අම්මගේ තාත්තගේ ජොබ් එක වැඩක් නැහැ කියලා. හැබැයි ડોක්ටර්යි වයිෆුයි හරියට දුකින් ඉන්නේ. ඉතින් මං හැව දූල දෙන්නගෙන් ඔය දෙන්න කැමති නැද්ද මෙඩිකල් කොලෙජ් එකේ උගන්වන්න? ඉතින් ඒගොල්ලන් පොඩ්ඩක් පස්සට ගිහිල්ලා ඇහුවා මං කෝ ඕගලන්ට ආච්චි වගේම ආච්චි ආර්ට් කරලා ඉස්කෝලේ ගියන්නුවා. ඔය දෙන්න ડોක්ටර්ස්ලා දෙන්නෙක් වෙලා මෙඩිකල් කොලෙජ් එකේ උගන්වනවා. ඉතින් මගෙන් අහනවා ගෙදර එන්න පුළුවන්ද 3ට විතර? මං කෝ ප්‍රොෆෙසර් කෙනෙක් වුණාම ඕගොල්ලන් ගෙදර එන්න පුළුවන්. පස්සේ දූල දෙන්න අපේ ගෙදරින් ගියේ දෙන්නම A level සයන්ස් කරනවා කියලා. අද දෙන්නම ડોක්ටර්ස්ලා. ඉතින් ඒ ළමයි අම්මාගේ තාත්තයි හොඳම බ්‍රයිට්. හැබැයි ළමයි දෙන්න යන්න හැදුවේ වෙන පැත්තකට. මොකද අර ආච්චිත් එක්ක තියෙන ඒ ගෙදර තියෙන බැඳීමට ඒ දෙන්නගේ ලයිෆ් එක එතනට මෙහා කරලා තිබුණා. හැබැයි මට පුළුවන් වුණා එක පැයක් වගේ ඇතුළත මේගොල්ලන්ගේ මෙඩිකල් කොලෙජ් එකේ උගන්වන්න කියන්න. මම දුන්නේ ඒ ප්‍රශ්නෙට සොලියුෂන් එකක් විතරයි. හැබැයි බලන්න ආර්ට් කරලා ටීචර්ස්ලා දෙන්න මෙච්ච ළමයි දෙන්නෙක් අද මෙඩිකල් ෆැකල්ටි එකේ ඉන්නව කිව්වහම දැන් නම් හිතන්නේ මේ දෙන්නම ට්වින්ස්ලා අවුට් වෙලා ඉන්නේ මේ අවුරුද්ද නැත්තම් ගිය අවුරුද්ද. මොකද දැන් අපේ ගෙදර එන්නෙත් නැහැ ලැජ්ජාවට. මොකද මම හැමතිස්සෙම අහනවා ටීචර්ස්ලා දෙන්න කොහොමද කියලා අහන හින්දා දැන් අපේ ගෙදර එන්නෙත් නැහැ. ඉතින් හැම දෙයක්ම තමන් කල්පනා කරොත් තමන් ඉස්සෙල්ලා හිතුවොත් මං හිතන්නේ ඒක තමයි කරන්න පුළුවන් ලොකුම දේ. මොකද නැත්තම් වෙන්නේ අර වගේ. හැබැයි දැන් ඔය ස්පෙෂලි ළමයින්ට දැන් ඔය එක එක දේවල් වලට යන්න හදනකොට තමන් පොඩ්ඩක් කල්පනා කරගෙන බලන්න ෆියුචර් එක කොහොමද කියලා ළමයින්ගේ. මොකද ළමයින්ට ඕන දේ කරන්න දුන්නොත් ආසාව කියන එක ඇති වෙන්නේ සමාජයෙන්. එක්කෝ එයාගේ යාළුවෙක්ගෙන්. දැන් මේ ළඟදිත් මම අඳුරන ෆැමිලි එක ඒත් A level කරලා පාස් වෙලා මේ ඒක පැත්තකට යන්න හැදුවා. මම ඇහුවා දුව ඇයි ඔයා එහෙම යන්න හදන්නේ? නෑ මගේ හොඳම යාළුවත් ඒ වැඩේ තමයි කරන්නේ. මං කෝ හොඳම යාළුවා කරන වැඩේ ඔයා කරන්න ඕනේ නෑනේ. ඔයාට මොනවාටද ආස?
දැන් මම එහෙම හිතුවෙත් නැහැ. හැබැයි යාළුවත් එක්ක දැන් දෙන්නත් එක්ක එකට යන්න ඕනේ. මම කොහොද ඔය දෙන්න යුනිවර්සිටි දෙකකට වැටෙන්නේ කොහොමද? ඉතින් ඔයින්ද ඕක කරන්න එපා කියලා මම ඒකත් අනිත් පැත්තට හැරෙව්වා. හැබැයි මේ වගේ මිනිස්සුන් සතුටෙන් තියන්න තමන් රටවල් සතුටෙන් තියන්න හිටියොත් එimhe හරිම අමාරු වැඩක්. තමන් මම මේ කියන්නේ තමන් ගැන. තමන්ට සතුටෙන් ඉන්න හරිම ලේසි. කොච්චර අපි ෆැමිලි එකක් හැටියට හිටියට තමන් සතුටෙන් නැත්තම් ෆැමිලි එක සතුටෙන් තියන්න බෑනේ. ඔය කවුරු මොනා කිව්වත් මම නම් ඒක පිළිගන්නේ නැහැ. සමහරක් අය කියනවා මම නම් පොඩ්ඩක් අප්සෙට් එක. හැබැයි ෆැමිලි එක මං නැහැ වයිෆුත් හොඳටම අප්සෙට් වාගේ කියලා තමයි මං කියන්නේ. මොකද තමන්ට සතුට වෙන්න බැරි නම් දැන් අන්තිමට ෆයිනලි මේ මැනේජ්මන්ට් කියලා කියන්නේ මොකද්ද? මේ ඔෆිස් එකේ ඇවිල්ලා විතරක් මැනේජ් කරන ගැන මම මේ කතා කරන්නේ නෑ. ඉස්සෙල්ලත් පොඩි දෙයක් මං අහන්නේ. තමන්ව මැනේජ් කරන්න පුළුවන්ද? දැන් යුනිවර්සිටි එක ඇවිල්ලා හරි මොන හරි කියන්නේ බිස්නස් එකක් මැනේජ් කරන්නේ කොහොමද? හැබැයි බිස්නස් එක මැනේජ් කරන්න එනකොට තමන්ව මැනේජ් කරන් ඉන්න එපා. එතකොට ඒ කෑල්ල කරන්නේ නැත්නම් කොහොමද බිස්නස් එකක් මැනේජ් කරන්නේ? ඉතින් මං හිතන්නේ ඕගොල්ලන් හැමෝටම මේක හොඳ අද දවසේ මං හිතන්නේ මේක ටිකක් පොඩක් ඔළුවට ගන්න අරගෙන හිතන්න මොන හරි ප්‍රශ්නයක් අහම ඉතින් දමක පෙර කිව්වා මේ කේන්ති ගන්න එක නවත්තන්න ඉතින්ලා. වැඩක් නැහැ කේන්ති ගැනීම. මොකද කේන්ති ගන්න මොනා කරන්නද? මොකද කරන්න පුළුවන් අන්තිමට? මුකුත් කරන්න බෑ. තමන් විසින්ම තමන් තැවි ඉන්නවා. දැන් ඔය කිව්වත් මමත් ඉඳලා හිටලා කේන්ති ගන්නවා. හැබැයි ගත්තට ඒක මම ඒ වෙලෙම නවත්ත ගන්නවා. මයි ළඟ ඒ ටෙක්නොලොජි එක තියෙනවා. ඒක ගත්තොත් 10 මිනිත්ස් ඇතුළත ඒක මම මොකද මට කේන්ති අරන් ගෙදර ගියොත් එහෙම ලොකු ප්‍රශ්නයක් එනවා. ඉතින් ඒකින්ද මම කොහොම හරි ඔෆිස් එකේ කේන්ති ගත්තාම ඒ වෙලාවෙම ඒක නතර කරගෙන ඒක හිමින් සැරේ ඒක අතාරිනවා. මම දැනගෙන සමහරක් වෙලාවට මොකද සමහරක් වෙලාවට කේන්තියක් නැහැ කියලා පෙන්නුන් නැත්තම් මොකද ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් නැති එක්කෙනෙක් ඉස්සරහා ඉන්නවා. මම ඒක පස්සේ කියන්නම් මොකද්ද ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන එක. එයාට තේරෙන්නේ නැහැ මේක. එතකොට දැන් මැනේජ්මන්ට් එකේදී දැන් හොඳම එක්සැම්පල් එකක් ගත්තොත් උසේන් බෝල්ට් අවුරුදු 20ක් පුරුදු වෙනවා. පුරුදු වෙලා ඇවිල්ලා විනාඩි 10යි දුවන්නේ. ඔයගලන් හැමෝම දන්නවා ෆාස්ටස්ට් රනර්. විනාඩි 10කට වඩා දුවලා නැහැ. විනාඩි 10න් තප්පර 10න් ඉවර කරනවා. ඉතින් රේස් 50ක් දිව්වත් ඔච්චරයි. හැබැයි අවුරුදු 20ක් ට්‍රේන් වෙලා. අපේ මොනවද කරන්නේ? අවුරුදු 20ක් රේස් දුවනවා විනාඩි 10ක් ට්‍රේන් වෙලා. නේ? ඒ කියන්නේ කාටවත් දුවා ගන්න බැරි මෙහි. ඇයි? විනාඩි 10යි පුරුදු වෙලා තියෙන්නේ. අවුරුදු 20ක් දුවනවා. ඉතින් මේව තමයි වෙනස්. ඇයි උසේන් බෝල්ට් අපේ අය වෙනස්? එච්චරයි. වෙන මොකුත් නැහැ. අවුරුදු 20ක් දුවලා ට්‍රේන් වෙලා දුවනවා. අර තප්පර 10 දුවන්න. අපේ අය අනිත් පැත්ත. ඔයගොල්ලන් දැකලා තියෙනවද අවුරුදු 20ක් අපේ කවුරු හරි පුරුදු වෙලා විනාඩි 10ක් දුවපු එක්කෙනෙක්? නෑනේ. ඒ වගේ දුවලත් නෑ. ඉතින් අර දුවන්නත් බෑ. ඕක තමයි අන්තිම රිසල්ට් එක. ඉතින් මම මේ හැම කියන පොයින්ට් එකක්ම ඇයි මං කියන්නේ මට මේ ඔක්කොම හොඳට පේනවා. මොකද මිනිස් මම මෙච්චර මැනේජ් කරනකොට මං දන්නව එනකොට මොකටද එන්නේ කියලා දන්නවා මං. හැබැයි මම ෆැමිලි එක ගැන කිව්වහම ඉස්සර මට මගේ අම්මා පොඩි කාලේ මටයි මල්ලා දෙන්නටයි ඉස්සරහ ගෙදර ළමයි දෙන්නටයි ලෙද බෝලකුයි බැට් එකකුයි ගෙනත් දුන්නා. එතකොට ගාඩ් එකක්වත් පෑඩ් එකක්වත් ලෙග්ස් වලට දාන්න මොනක්වත් නැහැ. අතට දාන්න ග්ලව්ස්වත් මොනක්වත් නැහැ. බෝලෙයි බැට් එකයි විතරයි. අම්මා තැලුම් තෙල් බෝතලේ තියාගෙන පුටුවක් තියාගෙන ඉඳගෙන ඉන්නවා අපි ක්‍රිකට් ගහනවා බලන්න. දැන් මට බෝලේ අතේ තියෙනවා පොඩි මල්ලි ඉන්නවනම් මම එක ස්පීඩ් එකකින් බෝල් කරන්නේ. ලොකු මල්ලි ඉන්නවනම් තව ස්පීඩ් එකකින් බෝල් කරන්නේ. ඇයි? ඇඟේ වැදුනොත් මම දන්නවා ඉවරයි කියලා. ඉතින් ඒකින්ද දැන් මම ඒ වගේ අපේ අම්මා මාව පුරුදු කරලා තියෙනවා ඒ ලෙවල් එකට. ඉතින් ඒකින්ද මට මැනේජ් කරනකොට සමහරක් වෙලාවට අපේ ආයතනවලම ඉන්නෝ කොච්චර කිව්වත් ලොකු ප්‍රශ්න දෙකක් ඇහුවොත් උත්තර දී ගන්න බෑ. මම ඒ වෙලාවට පොඩි ප්‍රශ්න අහලා ඒගොල්ලන්ව සතුටු කරලා අරින්නේ. ඒතර සමහරක් වෙලාවට ඉතින් මේක තමයි මැනේජ්මන්ට් කියන්නේ. ඒ දෙන්නගෙන් ලොකු ප්‍රශ්නයක් ඇහුවොත් ගෙදර දෙන්න ගෙදර යන්න ඕනේ.
ඉතින් එහෙම කාවත් අපිට හොයන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මගේ ඔෆිස් එකේ අය දන්නවා මේ වැඩේ. ඒගොල්ලන් අහන මොකද්ද සර් කරේ? ඉතින් මං කිව්වේ මනුස්සයගෙන් ලොකු දෙකක් ඇහුවොත් මොකද වෙන කල? එහෙම කරන්න බෑ. හැබැයි ඒ ට්‍රේනින් එක මං හිතන්නේ අර ලෙදර් බෝලේ මගේ අතට අරගෙන මොකද මල්ලිව අවුට් කරන්නත් ඕනේ හිමින් බෝල් කරන්නත් ඕනේ. ඉස්සරහ ගෙදරට නම් පොඩ්ඩක් හයියෙන් දානවා. ඉතින් ඒකමනේ මම මේ කරන්නේ දැනුත් කරන්නේ ඒකම. මොකද්ද වෙනස? එකම බෝලේ මට ස්පීඩ් දාන්න පුළුවන් මම දාන්නේ නැහැ. මොකද දාලා මොන හරි ඩැමේජ් එකක් වුණොත් ඒ වගේමයි. ප්‍රශ්න කියන එක මට අහන්න පුළුවන්. මම දන්නවා මෙයා හරියට දන්නේ නැහැ කියලා. මං අහන්නේ නැහැ. මොකද මේක තමයි නැත්තම් කොහොමද 60000ක් මැනේජ් කරන්නේ? මොකද එහෙම කරන්න ගත්තොත් එන එක්කෙනාව ගෙදර හරින්න එනවා. ඉතින් එහෙම කරන්නේ නැහැ. ඉතින් දැන් ඒකින්ද තමන් හිතන්න එපා තමන් ස්මාර්ට් වෙච්ච පළියට මේක මැනේජ් කරන්න පුළුවන් කියලා. එහෙම බෑ. එන එක්කෙනාගේ හැටියට තමයි ස්පීඩ් එක කරන්න ඕනේ. ඉතින් දැන් නැත්තම් හැමෝම හිතන්නේ මැනේජ්මන්ට් කියන්නේ මම ඒක පස්සේ කියන්නම් ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන්නේ මොකක්ද කියලා. හැබැයි මේක තමයි මම දකින පොඩි දේවල්. මම ආයි කියන්නේ ආයි එන්නේ මම Taman ළඟට. මොකද Tamanව මැනේජ් කරන්නේ නැත්තම් මේක තමයි තියෙන ලොකුම දේ. Tamanව මැනේජ් කරන මිනිස්සයා දන්නවා වයිෆ් මැනේජ් කරන්නේ කොහොමද, ළමයින්ව මැනේජ් කරන්නේ කොහොමද, ආයතනයක් මැනේජ් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතන්නේ මූලික දේ Taman ඉස්සෙල්ලාම කේන්ති ගන්න දේවල්. අනිත් එක තමයි Tamanට වැරදුනහම වැරදිච්ච කොතනද වැරදින්නේ කියලා. සමහරක් අය ලොකු අය ඉන්නෝ මම ලොකුයි ඒක මට ප්‍රශ්නයක් නැහැ. නෑ එහෙම හරියන්නේ නැහැ. මම වුණත් මොන හරි වැරදුනොත් දැනගන්න ඕනේ මේක කරෙක්ට් කරගන්න. නැත්තම් යන්න බෑ. සමහරක් වෙලාවට මට ඒක ඉම්පැක්ට් එකක් නොවෙන්න පුළුවන්. හැබැයි මම දන්නවා නම් මගේ අතින් වැරදුනා කියලා මම ඒක ප්‍රවේශම් වෙන්න ඕනේ ඒක හදාගන්න. මං ඒ ලෙවල් එකට පල්ලෙහාට ගියේ නැත්තම් කොහොමද මේ දිගට කරන්නේ? මොකද අපිට රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා ලංකාවේ මේ ඊළඟ ජෙනරේෂන් එකට ජොබ් ක්‍රියේට් කරන්න. අපි මෙහෙම හිටියා කියලා මට ඕනනම් ඉන්න පුළුවන් හැපි එකේ ෂෝක් එකකට ඉන්න පුළුවන්. හැබැයි එහෙම නෑ. මම හිතන්නේ දැන් මේ IT බේස් අපේ ළඟත් හරි අඩුයි ඒ වගේ කම්පනීස්. මේක තමයි ඉස්සරහට එන්නේ. දැන් මොකද්ද කරන්නේ? මගේ ළඟ ඉන්කියුබේටර්ස් වගේ දැන් අපි හෙලිස් ගත්තොත් 150ක් ඉන්නවා බ්‍රේක් ඉවන් ලොස් වෙවි අපි තියන් ඉන්නවා මේ බිස්නස් මොඩල් එක කරගන්න පුළුවන්ද බලන්න. ළමයි 15000කට විතර රසාල් දෙන්න පුළුවන්ද කියලා බලන්න. මොකද ඒවා වැඩ කරනවා අඩුයි. මොකද එක shift එකක් දිවුවොත් capital expenditure එක ඒකට යනවා. මොකද එක shift එකයි. හැබැයි shift 3ක් දිවුවොත් වැඩ කරන්න පුළුවන්. shift 3ක් දුවන්න infrastructure එක මදි. ඒතර ඒකට transport දීලා අරම මේවා කරන්න ගියොත් ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් හැබැයි මේ අපි ඔක්කොම ඒවා සමහරක් දේවල් අපිට පුළුවන් හෙට වහලා දාන්න. හැබැයි එහෙම කරන්නේ අපි. අපි රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් වලට වගේ මේවා බල අපේ තියෙන රෙස්පොන්සිබිලිටි එක. මොකද ෆියුචර් එකේ අපි ජොබ්ස් ක්‍රියේට් කරේ නැත්තම් කවුද ක්‍රියේට් කරන්නේ? මොකද ඒ රෙස්පොන්සිබිලිටි එක අපිට තියෙනවා. ඉතින් අපි දැන් සමහරක් වෙලාවට ඉන්න පුළුවන් මං වගේ කෙනෙක් ඇයි ඔච්චර වොරි වෙන්නේ කියලා. එහෙම නැහැ. මොකද මං කරන ජොබ් එක නැත්තම්. මටත් ජොබ් එකක් නැති වෙනවා නැත්තම්. ඉතින් ඒකින්ද අපි හැමෝටම ඉස්සෙල්ලාම තමන්ව මැනේජ් කරගෙන ෆැමිලි එක මැනේජ් කරලා කම්පැනි එක මැනේජ් කරලා ඊළඟ ලෙවල් එක තමයි සෝෂලි අපිට කරන්න පුළුවන් දේ කරන එක. දැන් අපි දැන් ප්‍රොෆෙෂනල්ස්ලට ගත්තොත් මට කියන්න පුළුවන් අපි ඇකවුන්ටන්ට් කෙනෙක් ගමු. දැන් ඇකවුන්ටන්ට් කෙනෙක්ට රූටින් වර්ක් එකක් තියෙනවා. හැබැයි සමහරක් ඇකවුන්ටන්ට්ස්ලා ඉන්නවා ඒ රූටින් වර්ක් එක කරාම ඇති කියලා හිතනවා. හැබැයි ෆියුචර් එක ඒ රූටින් වර්ක් එක කරන්න මැෂින් එක තියෙනවා. හැබැයි එයාගේ ජොබ් එක තමයි කොහොමද කම්පැනි එක ෆියුචර් එක ප්ලෑන් කරන්න. කොහොමද කොස්ට් එක අඩු කරන්නේ? මොනවාද ට්‍රෙන්ඩ්ස්? කොහොමද බිස්නස් ඉන්ටෙලිජන්ස් ඉන්ට්‍රොඩියුස් කරන්නේ? මේ ඔක්කොම ඒ වගේ ඇකවුන්ටන්ට් කෙනෙක්ගේ අතේ තියෙනවා. ඉතින් ඒ වගේම හැම ආයතනයකම හැම වැඩ කරන කෙනෙකුගේ රෙස්පොන්සිබිලිටි එක තමයි රූටින් වර්ක් එකක් තියෙනවා. හැබැයි ඒ රූටින් වර්ක් එක මම හිතන්නේ ෆියුචර් එක ටේක් ඕවර් කරයි මැෂින් එකක්. ඉතින් ඒකින්ද ඉමෝෂනලි බලන්න ඕනේ කම්පැනි එකට මම මොනවද කරන්න පුළුවන් කියලා ඇඩිෂනල්. මොකද රූටින් වර්ක් එකකට අන්තිමට ෆයිනල් chart එකක් හදලා දුන්නොත් data entry එකක්.
ඒතර ඒ data ටික මේ කාට හරි කිව්වොත් පොඩි ළමයෙකුට එන්ටර් කරන්න කියලා top management එකේ මෙයා වෙන්නේ නැහැ. හැබැයි top management එකේ ඉන්නේ emotionally think කරලා අපි කොහොමද මේ කම්පැනි එක ඉස්සරහට ගෙනියන්නේ. සමහරක් වෙලාවට සමහරක් අයට හිතන්න පුළුවන් නෑ මට වෙන කම්පැනියකට යනවා කියලා. එහෙම නෙමෙයි. කම්පැනියෙන් කම්පැනික මාරු වෙන එක නෙමෙයි. හැබැයි කම්පැනිස් ටික ඉස්සරහට ගෙනියන්න. මොකද තනියෙන් IT එක්කෙනෙක් හිටියා කියලාවත් මැනේජින් ඩිරෙක්ටර් හිටියා කියලාත් ඇයි ටීම් වර්ක් එකක් කියලා කියන්නේ? ටීම් වර්ක් එක අවශ්‍ය මේකට. මොකටද? මේ කම්පැනි එකක් ඉස්සරහට ගෙනියන්න 10 years වලට අරන් යන්න ප්ලෑන් කරන්න ඕනේ. ප්ලෑන් කරේ නැත්තම් දැන් අපි එක්සැම්පල් එකක් ගත්තොත් කැලේ සිංහයයි මුවයි ඉන්නවා. මුවා උදේ නැගිටිනවා මම කොහොමද අර එන සිංහයාට වඩා හයියෙන් දුවන්නේ. මොකද ඌ කන්න එන්නේ සිංහයා. සිංහයා නැගිටිනවා මම අඩුවෙන් වේගෙන්ම දුවන මුවාව කන්නේ කොහොමද? මොකද එයාත් දුවන්න පුළුවන් එයාත් කම්මැලිකමට හිතන්නේ මූ රංචුවෙන් අඩුවෙන්ම දුවන එක්කෙනා පස්සේ තමයි එයා දුවන්නේ. ඔය අරන් බලන්න ඕන වීඩියෝ එකක් මුවා සිංහයා හැමතිස්සෙම ප්ලෑන් කරන්නේ අර අඩුවෙන්ම දුවන එක්කෙනා. ඒක කන්න තමයි ප්ලෑන් කරන්නේ. එතකොට මේ දෙන්නම මොකද්ද කරලා තියෙන්නේ? දෙන්නම කරලා තියෙන්නේ දුවන එක. සිංහයත් දුවලා මුවත් දුවලා. ඉතින් එතකොට අඩුවෙන් දුවපෙක් කෙනාව කනවා. ඉතින් ඒක තමයි ෆියුචර් එක. හිමින් අපි දිවුවොත් ඒ කම්පැනි එක එහෙම දුවන්න හම්බෙන්නේ නැහැ. අර හිමින් දුවන මුවාට වෙන දේ තමයි වෙන්නේ. ඉතින් මම හැමෝටම කියන්නේ ඒකයි තමන්ගේ කම්පැනි එක තමන් වැඩ කරන තැන කොහොමද ඊළඟ ලෙවල් එකට ගේන්නේ කියලා කල්පනා කරන්න. මැනේජ්මන්ට් කියලා කියන්නේ ඒක. සමහරක් වෙලාවට තමන්ගේ රාජකාරිය නොවෙන්න පුළුවන්. හැබැයි තමන් ඒක විදියට හිතන්න ගත්තොත් ඕවරෝල් හිතන්න ගත්තොත් මං හිතන්නේ ඒක තමයි මැනේජ්මන්ට් එක. මට තව උදාහරණයක් දෙන්න පුළුවන්. ඒක බැංකුවක ගර්ල් කෙනෙක් ඇත්තටම මට නෑදෑ වෙනවා. ඒ ගර්ල් මට ඇවිල්ලා කිව්වා මම දැන් අවුරුදු 3ක් විතර බැංකුවේ කිසිම ප්‍රොමෝෂන් එකක් නැහැ. ඉතින් හිතුවේ නෑදෑකම් වලට හම්බෙයි කියලා මට කියලා. මං කෝ ඇත්තද කියලා. ඊට පස්සේ මම ඇහුවා දැන් කොච්චරක් බිස්නස් තියෙනවද? අර මේ ඔක්කොම අහනකොට කිසි දෙයක් දන්නේ නැහැ. ඉතින් මං කිව්වා කියලා හරි මෙයාට ප්‍රොමෝෂන් එකක් නොදෙන්න ඕනි කියලා තමයි මං හිතුවේ. ඒ කිසිම දෙයක් දන්නේ නැහැ. ඒකන මං එයාගෙන් ඇහුවා ඇයි ඔයාට මේ ටික දැනගන්න බැරි? නෑ නෑ ඒක මට අයිති දේවල් නෙමෙයිනේ. මං කිව්වා දැන් ඔයා කෑම කන්නේ කාගෙත් එක්කද? කෑම කන්නේ බ්‍රාන්ච් එකේ අයත් එක්ක තමයි. මං කිව්වා හිමීට අහන්න. මොකද්ද කරන්නේ කියලා. මං කිව්වා හිමිහිට අහන්න මේ දේවල් කොච්චර ඩිපොසිට් දෙනවද? කොච්චර අපි ලෙන් කරනවද? කොච්චරද කියලා. ඒතර ඔයා හරියට මැනේජර් කෙනෙක් වගේ කියලා. පස්සේ මේ ගෑල්ලා මට අවුරුදු 1කමාරකට පස්සේ හම්බුණායි. හැබැයි හම්බ වෙනකොට අර ටිවිච්ච ડિප්‍රෙස් ගතිය ඔක්කොම ගිහිල්ලා මූණ hina වෙලා හොඳට ඉන්නවා. මම මොකද? සර් මට ප්‍රොමෝෂන් එක හම්බුණානේ. මං ඉතින් එකපාරට හිතුවා දැන් මොකක් හරි මෙයා මේ මාවත් යූස් කරලා මොන හරි කරගත්තද කියලා මං ආයෙ අර ප්‍රශ්න ටික ඇහුවා. හොඳට දන්නවා. ඉතින් මම දැනගත්ත හරි. දැන් ඒ කියන්නේ ළමයා වැඩ. ඒ කියන්නේ මම හින්දා මොන හරි කරගෙන නෙවෙයි ළමයා හොඳට වැඩ කරනවා. ඉතින් මැනේජ්මන්ට් කියලා කියන්නේ ඕකයි. දැන් අපි හිතුවොත් එහෙම නෑ අපිට ප්‍රොමෝෂන් එක හම්බෙන්නේ නෑ අරක නෑ කියලා. ඒ මොන හරි ප්‍රශ්නයක් ඇති. දැන් තව එක්සැම්පල් එකක් කියන්නම්. ඒත් ඇත්තටම නෑදෑවෙන තැනක ඇවිල්ලා මට කිව්වා මට ගවර්න්මන්ට් එකේ පෙන්ෂන් ඩිපාර්ට්මන්ට් එකේ වැඩ කරන්නේ. ඇවිල්ලා කිව්වා මෙහෙමයි මම මෙතනින් අස් වෙනවා. අස් වෙලා මට ප්‍රයිවට් සෙක්ටර් එකට ජොබ් එකක් එන්න පුළුවන්. මම මොකටද අස් වෙන්නේ? නෑ මට තියෙන ජොබ් එක කරන්නම් බෑ කිව්වා. මොකද ඔයාලට තියෙන ජොබ් එක? මට තියෙන ජොබ් එක තමයි දැන් පෙන්ෂන් ගිහිල්ලා ගිය ගමම්ම හැමෝම එනවා පෙන්ෂන් ඩිපාර්ට්මන්ට් එකට පෙන්ෂන් එක හදාගන්න. ඒතර ඕනේ එයාගේ ಜಾති 12ක ඩොකියුමන්ට්ස් ඕනේ. ඉතින් එතකොට මෙයාට තියෙන්නේ දවසකට ෆයිල් 25ක් විතර එයා හදන්න ඕනේ අර පෙන්ෂන් යන අයගේ ෆයිල් එක එයා තමයි හදලා සබ්මිට් කරන්න උඩට. ඉතින් මම හිතුවා ඔයාගේ මොකද්ද ප්‍රශ්නේ? මම ඔයා නෙවෙයිනේ ඔයාගේ ඩොකියුමන්ට් නෙවෙයිනේ සබ්මිට් කරන්නේ පිට මිනිස්සු වගේ මොකද්ද ප්‍රශ්නේ? නෑ නෑ දැන් ඒගොල්ලෝ ආවහම මම ඒගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න ඕනේ මෙන්න මේ 12 ඕනේ කියලා. මං කෝ එක්ස්ප්ලেইন කරන්නේ මොකටද? කොලයක් හදලා print කරාම ඉවරයිනේ මෙන්න මේ 12 අරන් එන්න කියලා. නෑ එහෙම අපිට කොලයක් නෑ. ඉතින් මම හිතුවා කොහොමද මේක කරන්නේ? සමහරක් වෙලාවට අල්ලේ ලියා ගන්නවලු අර කොළ 12 මොනවාද කියලා.
ඒ කියන්නේ එන අය පෙන්ෂන් එක ගන්න අල්ලේ ලියා ගන්නේ. ඉතින් මං කිව්වා දැන් ඔයාට ওই මිනිස්සු 25ක් දවසට එන එක මැනේජ් කරන්න තමයි ඔයාගේ ජොබ් එක. මම නම් හිතන්නේ ওই ජොබ් එකේ ඔයාට හම්බ වෙන පඩියත් ලොකු වැඩි. මොකද ෆයිල් 25ක් මැනේජ් කරන්න ඔච්චර පඩි දෙන්න ඕනද කියලා. ඉතින් මම ඒ ගමන කිව්වා නෑ. ඔයා ටයිප්‍රයිටර් එකක් ළඟට ගිහිල්ලා ඔයා ටයිප් කරලා ඕන කොළ 12 හාෆ් ෂීට් එකක ලියන්න. ලියලා ෆොටෝකොපි කරලා දෙන්න එන අයට මෙන්න මේ 12 අරගෙන එන්න කියලා. එතකොට ඔයාට තියෙන්නේ ටක් ගාලා මේ 12 ඊට පස්සේ ටික් කරන්න විතරයි. සර් අපේ ඩිපාර්ට්මන්ට් එකේ ෆොටෝකොපියර් එකක්වත් නැහැ. මම ඔයාගේ පඩි කොච්චරක් විතර හම්බ වෙනවද? මම රුපියල් 40000ක් 45000ක් විතර හම්බ වෙනවා. මම කිව්වා එහෙනම් ඔකට පොඩි බෙහෙතක් තියෙනවා. ડોක්ටර් කෙනෙකුට රුපියල් 1000ක් විතර ගෙවන්න පුළුවන්ද මාසෙට බෙහෙත් ගන්න? පුළුවන් කිව්වා. මම කිව්වා ආගේ ලෙඩේට ડોක්ටර් කෙනෙක්. මම කිව්වා එහෙනම් කරුණාකරලා අරක ටයිප් කරලා රුපියල් 10 දීලා හාෆ් ෂීට් භාගයක විතර 12 ගහලා විතර එක හාෆ් ෂීට් එකට දෙකක් එනවා. කොළ 600ක් විතර print කරලා තියාගන්න ඔයා මාසෙට. තියලා අර එන එක්කෙනාට අරක දෙන්න කියලා. ඊට පස්සේ මම අවුරුද්දකට විතර පස්සේ ආයෙ හම්බෙලා මොකද ප්‍රශ්නේ? මට වැඩ නැහැ නේ සර්. මම ඇයි මොකද වැඩ නැත්තේ? සර් අරක දුන්නාම මේගොල්ලෝ ඒ 12 ගේනවා. ඉතින් සර් මං කතා කරන්න ඕනේ නෑනේ. මොකද ඉස්සෙල්ලා කතා කරනකොට පස්සේ නෑ සර් පෙන්ෂන් ගියාම ඊට පස්සේ මාසේ ඒගොල්ලන්ට ජීවත් වෙන්න විදිහක් නෑ. ඒකින්ද ඒගොල්ලෝ ડિප්‍රෙස් වෙලා මග ළඟට එන්නේ. ඉතින් ඒකින්ද මමත් ડિප්‍රෙස් වෙලා හිටියේ. මොකද මම වැඩිපුර කතා කරන්න ඕනේ මේ 12 එක්ස්ප්ලেইন කරන්න මේගොල්ලන්ට. හැබැයි සර් මං දැන් දුර තියලා අරක දීලා ඉන්නේ. ඉතින් ඒකින්ද සර් මට ඒක එන්නේ නෑ. ඉතින් මං කෝ දැන් තාම ඔයාගේ මේ වැඩේ කරගෙන යනවද රුපියල් 10 වියදම් කරනවද ડોක්ටර් කියලා. සර් ඒක දැකලා අපේ ලොකු මහතුරුත් ලැජ්ජ වෙලා අන්තිමට ෆොටෝකොපි එකක් ගෙනත් දීලා ඔක්කොම කරලා දුන්නලු. මේ ආණ්ඩුවේ. හැබැයි මම ඒකයි කියන්නේ දැන් බලන්න තමන් උනත් ප්‍රයිවට් සෙක්ටර් එකේ උනත් සමහරක් වෙලාවට අපේ ආයතන වලත් ওই වගේ දේවල් වෙන්න පුළුවන්. උඩට කියනවා වෙන්නේ නැහැ. හැබැයි වෙන්නේ නැත්තම් තමන්ගේ පඩියෙන් හරි අර රුපියල් 10 දාලා සතුටෙන් ඉන්නව මිසක් නැත්තම් ඒ රුපියල් 10 පස්සේ හැපිලා ડિප්‍රෙස් වෙලා ඉන්නවද? නැත්තම් අර රුපියල් 10 වියදම් කරලා සතුටෙන් ඉන්නවද? හැබැයි ඕක ડોක්ටර් කෙනෙකුට දීලා බෙහෙත් කරල් දෙකක් බොන්න කිව්වොත් හොඳට බොයි. මේක වියදම් කරන විදිහ ආයතනයේට හාෆ් ෂීට් එකට වියදම් කරනවද? බෙහෙත් ගන්න වියදම් කරනවද? තමන් හිතන විදිහ. මේ සිතුවිල්ලත් එක්ක තමයි තමන්ගේ මේ ඔක්කොම එන්නේ. එතකොට දැන් සමහරක් අය බලාපොරොත්තු වෙලා ඇති මගේ මොනවාද සක්සස් ස්ටෝරි එක කියලා. දැන් මම ෆලෝ කරනවා my 10 rules of success. මේන්ම දේ knowledge driven, since knowledge is power, I always try to learn something new every day. මම හැමදාම මොන හරි දෙයක් ඉගෙන ගන්න තමයි බලන්නේ. මොකද මම පොඩ්ඩක් දුක් වෙනවා හවස් වෙනකොට මොනක්වත් ඉගෙන ගන්න හම්බුන්නේ නැත්තම්. මම එක ස්ටෝරි එකක් කියන්නම්. මොකද මම කරන දේවල් කියපු එක්කෙනෙක් ඉන්නවා. ඒ ඇල්බර්ට් අයින්ස්ටයින්. එයාගේ කෝට්ස් ගිහිලා බැලුවොත් මම කරන දේවල් බැලුවොත් ගොඩක් සිමිලර්. මම ඇත්තටම මිනිහට ආදරය කරනවා. මොකද එයා කියලා තිබුණා මමත් දැනගෙන හිටියේ නෑ. හැබැයි මම කරපු අය එයා කියන ඒවා අතර යම් කිසි සම්බන්ධයක් තියෙනවා. ඉතින් මම ඒකින්ද මෙයා ගැන හොඳට හෙව්වා. හොයලා මම මෙයාගේ ස්ටෝරි එක ඔක්කොම බලලා ඔක්කොම කළා. මම අන්තිමට එයා ජීවත් වෙච්ච ගෙදරට ගියා. බර්න් වල ස්විට්සර්ලන්ඩ් වල ගෙදර ගියා. දැන් පොඩි මියුසියම් එකක්. මම ඒක ගිහිලා බැලුවා. ගිහිලා බලලා එයා මුලින්ම වැඩ කරේ ඉන්ෂුරන්ස් කම්පැනි එකක. මොකද යාට රස්සාවල් හම්බුන්නේ නැහැ. ඇල්බර්ට් අයින්ස්ටයින්ටත් රස්සාවක් හම්බුන්නේ නැහැ මුලින්. එතකොට එයා ඉන්ෂුරන්ස් කම්පැනි එක ඉන්ෂුරන්ස් පොලිසිස් විකුණපු එක තමයි කරේ. ඊට පස්සේ තමයි එයාට ගවර්න්මන්ට් එකෙන් ජොබ් එකක් දුන්නේ PhD රිසර්ච් පේපර්ස් කරෙක්ට් කරන්න. ඒක අවුරුදු 3ක් කරාට පස්සේ තමයි මේ ඔක්කොම equal mc squared මේ ඔක්කොම ආවේ. මොකද එයා රිසර්ච් එක කරන ගමන් එයාට තේරුණා එයාගේ තියෙන knowledge එක මේ papers correct කරන්න දීපු හින්දා තමයි එතනට ආවේ. හැබැයි දැන් ඕගොල්ලන් හිතන්න පුළුවන් දැන් මම ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ ගේ බලලා නිකන් හිටියා කියලා. නෑ. මම දන්නවා මෙයාගේ බ්‍රේන් එක කපලා අරන් ගියා ඇමරිකාවේ යුනිවර්සිටි එකට. ෆ්ලොරිඩා ස්ටේට් යුනිවර්සිටි. මම ඒකට කතා කරා. කතා කරලා ඇහුවා
කවුද ප්‍රොෆෙසර් මේක කරන. ඒ ගමන මට දුන්න ලේඩි ඩොක්ටර් ඩීන් ෆොල්ක් ඩොක්ටර්ව දුන්නා. ඊට පස්සේ මම ඩොක්ටර් කතා කරා. දැන් මොකද ආදරය කරලා කියලා දැන් බ්‍රේන් එක බලන්නේ තු මොන ආදරය කරන්නද? නේ මම එච්චර දුරට යනවා. පස්සේ මම ඩොක්ටර්ගෙන් ඇහුවා ඇස් අ කන්සල්ටන්ට් ලංකාවට එන්න පුළුවන්ද? නෑ අක්කෝ නෑ හරි බිසි. මම කිව්වා නෑ මට බ්‍රේන් එක ගැන ඉගෙන ගන්න. මට ඇත්තටම බ්‍රේන් එක ගැන ඉගෙන ගන්න නෙවෙයි. මම කන්සල්ටන්සි එක දෙන්න හැදුවේ අර ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ බ්‍රේන් එක ගන්න. හැබැයි මෙයා ටික දවසක් වද දෙනකොට තේරුම් ගත්තා මෙයා මේ ඉල්ලන්නේ මේක කියලා. පස්සේ මෙයා පබ්ලිෂ් කරපු නැති ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ 2009, 2012, 2013 මේ රිපෝට්ස් තුනම මට දුන්නා. මොකද මගෙන් බේරෙන්න විදිහක් නැතුව. පබ්ලිෂ් කරපු නැති ඒ රිපෝට් තුන තියෙනවා. දැන් මම දන්නවා ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ බ්‍රේන් එකේ මොනවද තිබුණේ, කොයි කෑලිද අනිත් අයට වඩා ඝනකම වැඩි, කොයි කෑලිද ලොකු, මම මේ ඔක්කොම දන්නවා. මම මෙන්න මේ ලෙවල් එකට ගිහිල්ලා තමයි මේ වැඩේ කරන්නේ. ඒක කවුරු හිතුවොත් දැන් සමහරක් අයට ඇල්බර්ට් අයින්ස්ටයින් කිව්වොත් වෙබ් එකට ගියා බැලුවා ඉවරයි. මේ වෙබ් එකට ගිහිල්ලා බැලුවා කියන්නේ ইনফরমේෂන් එකක් විතරයි. ඒක නොලෙජ් එකක් නෙමෙයි. ඕනනම් ඒකත් මතක තියාගෙන ඉන්න පුළුවන්. හැබැයි මං අතනටම ගිහිල්ලා බැලුවා මොකද්ද මේකේ වෙනස? ඒතර අහන්න පුළුවන්. ඉතින් මම ඒකයි සක්සස් කියලා කියන්නේ මේ වගේ දෙයක් අන්තිම මොහොතට යන එක. කවුද හිතුවේ ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ පස්සේ මේ වගේ ලබයි කියලා? නෑ. තමන් ආදරය කරනව නම් ඒක තමයි කරන්න ඕනේ. Effective communication. Whenever I explain complex issues, I simplify the problem so that even a 6 years old can easily understand. අපි කමියුනිකේෂන් කරනකොට බලන්න ඕනේ අනිත් පැත්තේ කෙනාගේ අපේ කමියුනිකේෂන් එක කොහොමද කියලා. මොකද නැත්තම් වෙන්නේ අපි කමියුනිකේට් කරනවා එයා කමියුනිකේට් කරන්නේ නැහැ. දැන් ගොඩක් හරියට මම දැකලා තියෙනවා SMS එකක් ඇරියොත් අනිත් පැත්තෙන් රිප්ලයි කරේ නැත්තම් මේ SMS එක අරින්න එක්කෙනා දන්නේ නැහැ අරයට හම්බුණාද නැද්ද දැක්කද කියලා. එතකොට ඒකෙන් රිසල්ට් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? අඩුම ගානේ thank you හරි yes හරි no හරි මොන හරි ආවොත් තමයි ඒකේ රිසල්ට් එකක් එන්නේ. සමහරක් අය ඉන්නවා SMS එක කරලා වැඩේ වෙනකම්. වෙන්නේ නැහැ. සමහර අය ඉන්නවා ඊමේල් එක කරලා වැඩේ වෙනකම්. මම සමහරකට කියනවා මම ඊමේල් එක ඇරියා. මං අහන්නෙම රිප්ලයි එකක් තියනවාද? thank you කියලා තියනවාද? ඒකත් නැහැනේ. ඉතින් මං ඒකත් නැත්නම් මොනසේ කියවල නැහැ. දැන් බලන්න කී දෙනෙකුට මේ වගේ වැඩ වෙනවද කියලා. දැන් සමහරක් අය ඉන්නෝ ඊමේල් එක ඇරියා කිව්වහම අර පැත්තෙන් හම්බුන්නේ නැහැ කියලා කිව්වහම දෙන්නත් එක ගහ ගන්න පැය භාගයක් විතර. මං ඇරියා මම මේ වෙලාවට තමයි ඇරි මම මේක තමයි. කොච්චර ලස්සනට කතා නොකර ඉන්න පුළුවන්ද? ඇත්තද හම්බුන්නේ නැද්ද? මං දෙන්න දැන් එවන්නම් කියලා ඇරිලා ආයි කෝල් එකක් දීලා කතා කරලා කමියුනිකේෂන් එක ඉෆෙක්ටිව් කරගන්නවා. හැබැයි සමහරක් කොච්චර විදිහටද අරිත් විදිහට හැසිරෙන්නේ? මම දැකලා තියෙනවා ඇති වෙන්න අය කතා කරොත් කියන්නේ ඊමේල් එකට උත්තරයක් නැහැ. ඒ කියන්නේ ඒගොල්ලන්ට කමියුනිකේෂන් එක කරන්න දන්නේ නැහැ. අනිත් එක තමයි අපි එහා පැත්තේ ඉන්න එක්කෙනාට මේක ඉෆෙක්ටිව් කොහොමද වෙන්නේ කියලා හිතන්නේ නැත්නම් අනිත් පැත්තේ කෙනාට මේක කොහොමද කරන්න පුළුවන් කියලා හිතන්නේ නැත්නම් ඒ වැඩේ රිසල්ට් එකක් එන්නේ නැහැ. ඉතින් මම ඕගොල්ලන්ට කියන්නේ මේ හැම දෙයක්ම මහා ලොකු දේවල් නෙමෙයි. දෙපාරක් තුන් පාරක් කල්පනා කරන්න ඕනේ. තමන් පොඩ්ඩක් හරි ෆේල් වෙනකොට ඇයි මේකට රීසන් එක කියලා. එච්චරනේ. ඉතින් එහෙම හිතුවේ නැත්තම් තමන් හරියට මැනේජ් කරගන්නේ නැහැ. ඉතින් මැනේජ් කරන්නේ නැත්තම් ඒක තමන්ට තේරෙනවා. ඒක තමයි ගොඩක් අය අන්හපි. ඇයි තමන්ට තේරෙනවා තමන් හරියට මැනේජ් කරන්නේ නැහැ කියලා. ඒක හින්දා මං හිතන්නේ හැමෝම මේ කමියුනිකේෂන් එක අදින් පස්සෙවත් කවුරුත් ඊමේල් එකක් හම්බුන්නේ නැහැ. මම එක්සැම්පල් එකක් කියන්න මම තව තැනක. ඒක හොඳ ස්ටෝරි එකක්. දැන් දෙන්නෙක් මගේ ඉස්සරහම මේ කතා කරලා දැන් මේ වගේ පොඩි මේකක් මං කිව්වා නෑ. දැන් ඔයා කෝල් කරලා කියන්නේ යාට සෝරි මං එවලා නෑ. දැන් එවන්නම් මේක කරන්න කියලා. දැන් මම ඉන්නකොටම එයාට කියලා මං සෝරි කිව්වා අර පැත්තට. කියලා ඊමේල් එක ඇරියා.
විනාඩි 2කින් අරයා උත්තරත් බලා වැඩේත් කරලා ඔක්කොම කරලා. මොකද දැන් මෙයා හැබැයි මෙයා නෙවෙයි වැරදි. මට මෙයා පෙන්වන්න හදනවා සර් මම මෙච්චර ඊමේල් අරලා තියෙනවා. ඔක්කොම මං ඕකේ වැඩක් නැහැ. ඊමේල් අරපු එකේ නෙමෙයි වැඩේ තියෙන්නේ. ජොබ් එක කරලා නැහැ. ඊමේල් එක ප්‍රශ්නයක් කරගන්න ඕනේ නේ. හැබැයි Taman ජොබ් එක කරලා නැත්නම් ඒක තමයි ප්‍රශ්නයක් කරගන්න ඕනේ. හැබැයි අපේ අය ඊමේල් එක පස්සේ දුවනවා, SMS එක පස්සේ දුවනවා. ඒ කියන්නේ Tamanගේ රෙස්පොන්සිබිලිටි එක තව එක්කෙනෙකුට පාස් කරලා ජීවත් වෙන්න බලනවා. ජීවත් වෙන්න පුළුවන්. හැබැයි සක්සස් වෙන්නේ නැහැ. එතනයි තියෙන ප්‍රශ්නේ. Be a problem solver. I look at the big problem and see how it can be broken into the smaller parts for which solution are already available. දැන් අපි ගත්තොත් අපි ළඟදිම ඇක්වයර් කර සිංහ එක. සිංහ එක ගන්නකොට මම ඉතින් සමහරක් වෙලාවට කම්පනීස් ගන්නකොට තව ඉන්වෙස්ටර්ස්ලාට කියනවා පොඩ්ඩක් ඔයගොල්ලොත් බලන්න මේකට එන්න පුළුවන්ද කියලා. ඒක ඇමරිකන් ඉන්වෙස්ටර් කෙනෙක් ඇවිල්ලා කිව්වා නෝ දැන් Amazon, eBay, Alibaba වගේ ඔක්කොම ඔන්ලයින් යන්නේ. මේක ස්ටෝර්ස් තියෙන්නේ. ඉතින් ඒක හින්දා ෆියුචර් එක ඔක්කොම ඔන්ලයින්. ඉතින් මම දැන් ඒ පාර්ට් එකත් ගත්තා. ඊට මම බැලුවා ඒගොල්ලෝ මොනවද කරන්නේ. Amazon කරන්නේ ඊළඟට ගිහලා ඒගොල්ලෝ ෂොප් ගන්නවා දැන්. මොකද අර වැඩේ කරන්න බෑ හරියට. මොකද තව ඊළඟ වොලියුම් එකට යන්න නම් අර ඩිලිවර් කරන්න ෂොප් එක තියෙන්න ඕනේ. ඉතින් මම දැන් ඇමරිකන් ඉන්වෙස්ටර් තමයි ඇත්තද කියලා ඉතින් ඒ ඔක්කොම බලලා දැන් මම මොනවද අපිට කරන්න තියෙන්නේ මම ඒකෙන් එක දේ ඉගෙන ගත්තේ. අපේ ඔන්ලයින් එක හොඳට හදන්න ඕනේ. එච්චරයි. වෙන මොනක්වත් ඉගෙන ගන්න දෙයක් නැහැ. ඒ මිනිස්සයා කිව්වා කියලා සිංගර් එක ගන්න නැතුව ඉන්න ඕනේ නැහැ. මොකක්ද ඒකේ සොලියුෂන් එක? සොලියුෂන් එක තමයි ඔන්ලයින්. මාස 5යි අරගෙන ගිය අවුරුද්දත් එක්ක බලනකොට අද වෙනකොට 600% growth එකක් තියෙන ඔන්ලයින්. සිංගර් එක ඇතුලේ. ඉතින් මේක හදනවා කියන එක දැන් මම හිතන්නේ මේ අවුරුද්ද වෙනකොට නම්බර් 2 වගේ වෙයි. හැබැයි ඊළඟ අවුරුද්ද වෙනකොට ගෝල් එක නම්බර් 1 වෙන්න ඕනේ. ඉතින් ඒක මම හිතන්නේ එච්චර ලොකු ගෝල් එකක් කියලා. ඉතින් ඒක ලංකාවේ නම්බර් 1 ඔන්ලයින්ත් අපි. shops ඉන්නෙත් අපිට. දැන් බිස්නස් එක හොඳද නරකද? දැන් මේක වුණනම් මට අනිත් පැත්තට ගන්න තිබුණා මම වැඩේත් කරදරයි. ගත්තට පස්සේ මේක ආයෙ හදන්න ඕනේ. එහෙම එකක් නැහැ. ප්‍රශ්නේ තමන්ගේ අතට අරගෙන බලන්නේ කොහොමද කියන එක විතරයි තියෙන්නේ. ඉතින් හැමෝම කරන්නේ මොකද ප්‍රශ්නයක් ආපු ගමන් බය දුවනවා. මම නෑ. අර කිව්වා වගේ. වහිනවා නම් ඒකටත් පොඩි එක්ක උඩින් යන්න බලනවා නැත්නම් කුඩයක් හදන්න බලනවා. කුරුල්ලා වුණත් එච්චරයි. මොකද ඔය දෙකෙන් එකක් නේ කරන්න වෙන්නේ. හැබැයි ප්‍රශ්න වලට බය වෙලා ප්‍රශ්න වලට ෆේස් නොකර මං හිතන්නේ මිනිසුන්ට ජීවත් වෙන්න පුළුවන් කියලා. ප්‍රශ්න තමයි තියෙන්නේ. දැන් මම නම් තව මාස 3කින් 4කින් විතර මං හිතන්නේ අපේ තියෙන වැඩ ටික ඉවරයි සිංගර් එකත් එක්ක. හැබැයි ඊට පස්සේ තව කම්පැනි එකකට ඕන එකකට කැමතියි මම ඕන එකක් ගන්න. ඉතින් වෙන මොකද කරන්න තියෙන්නේ නැත්නම් මගේ ජොබ් එක. මට ජොබ් එකක් නැතුව යනවා. ඉතින් ඒකින්ද ඊළඟ කම්පැනි එක ගන්න වෙනවා. මට ජොබ් එකක් තියෙන්න නම් ඊළඟ එක එන්න ඕනේ. ඉතින් ඒකින්ද මම හිතන්නේ එහෙම කිසිම දෙයක් ප්‍රොබ්ලම් එකක් කියලා හැටියට ගන්න ඕනේ කියලා. දැන් මේ ළඟදී දවසක මට ආණ්ඩුවෙන් ගවර්න්මන්ට් එකෙන් කතා කරලා කිව්වා ටුවරිසම් වල ප්‍රොබ්ලම් එකක් තියෙනවා. මොකද්ද මේකට කරන්න පුළුවන්? ඒතර මම එකපාරටම බැලුවා මොනවාද අනිත් රටවල් වල ටුවරිසම් වලට කරලා තියෙන්නේ. අපරත් ඉන්ඩස්ට්‍රි එකේ හොටෙල්ස් තියෙනවා. හැබැයි තිබුණාට ඉතින් එච්චර මගේ ඉන්වෝල්ව්මන්ට් එක ටිකක් අඩුයි. මම ඒ ගමන ඩේටා ටික ඔක්කොම අරගෙන ඉමීඩියට්ලි බැලුවා වෙන රටවල් මොනවද කරන්නේ. තායිලන්තේ වගේ රටවල් මොනවද කරන්නේ. තායිලන්තේ ගත්තොත් 26 මිලියන් ටුවරිස්ලා එනවා. 12 මිලියන් එන්නේ බජට් එයාලයින් වලින්. ඉතින් මම තායිලන්ත ටුවරිස්ට් බෝඩ් එකට කතා කරලා ඇහුවා මෙහෙම ඕගොල්ලෝ ඇයි මේ බජට් එයාලයින් මේ වගේ ප්‍රොමෝට් කරන්නේ? No Mr. Pereira, we have a few star class hotel. The balance are budget hotels. ඉතින් බජට් එයාලයින් එකකින් බජට් හොටෙල් එකකට කේට කරනව ඇරෙන්න වෙන මොකද්ද මේකේ කරන්න පුළුවන්? මම ටක් ගාලා booking.com ට කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාලා මට ඇවිල්ලා කිව්වා ප්‍රසන්ටේෂන් එකක් කරන්න කියලා. මම ඒගොල්ලන්ගෙන් ඇහුවා ලංකාවේ හෝටල් කීයක් තියෙනවද? කාමර කීයක් තියෙනවද? පැය 24 නවතින්න පුළුවන් බාත්රූම් එකක් තියෙන කාමර 90,000ක් ලංකාවේ තියෙනවා. ඒතර මේකේ ස්ටාර් කැටගරි එකේ කීයක් තියෙනවද? කියන්නේ 1 star above 10,000 room.
අනිත් 80,000ම අර පොඩි non star hotel rooms තියෙන්නේ. ඒතකොට දැන් අපි මොනවද කරන්න හදන්නේ? අපි කරන්න හදන්නේ අර අනිත් ප්ලේන් වලින් ගෙනල්ලා අර බජට් එකට පුරවන්න හදනවා. ඉතින් මේක කරන්න බෑ පස්සේ දැන් ගවර්න්මන්ට් එක මම හිතන්නේ ඒ ගැන පොසිටිව් විදිහට බලාගෙන යනවා. ඉතින් මේකනේ මේන්ම ප්‍රොබ්ලම් එක තිබුණේ. මොකද්ද ප්‍රොබ්ලම් එක තියෙන්නේ? බජට් හොටෙල් රූම්ස් තියෙනවා. ස්ටාර් ක්ලාස් තියෙන්නේ පොඩ්ඩයි. හැබැයි අපි කේටර් කරන්න හදනවා අනිත් ප්ලේන් වලින් බජට් එකට. ඉතින් මේ මිනිස්සු ආවට පස්සේ ආයි ලංකාව පැත්ත පළාතක එන්නේ නැහැ. ඇයි අර රූම් එකක ඉඳලා ගියන් පස්සේ එන්නේ නැහැ. හැබැයි පස්සේ මැලේසියාව බැලුවා ඒත් 150ක් බජට් එයාලයින් වලින් කේටර් කරන්නේ. ඉතින් ඇත්තටම මේ 2 මිලියන් ටුවරිසම් එක 4 මිලියන් කරන්න හරිම ලේසි. මොකද ඉමීඩියට්ලි මට හිතෙනවා බජට් එයාලයින් දැම්මොත් මේ 2 මිලියන් එකට තව 2 මිලියන් එක බජට් එයාලයින් වලින් එයි කියලා. ඉතින් අනිත් රටවල් වල ඒ තියෙන ප්‍රොපෝෂන් ඕනනම් පොඩ්ඩක් වෙනස් වෙයි. හැබැයි 125ක් ආවා කියන්නේ 30ක් ආව තව 1 මිලියන් ටුරිස්ට්ලා ගේන්න පුළුවන්. හැබැයි ඒක නම් ගවර්න්මන්ට් එක පොසිටිව් විදිහට ගත්තා. මම හිතන්නේ ඒක ගවර්න්මන්ට් එක ඒ විදිහට ඉම්ප්ලිමන්ට් කරයි කියලා මම හිතනවා. මම තව ප්‍රශ්නයක් කියන්නම් බිග් ප්‍රොබ්ලම් එකක්. මම ට්‍රාන්ස්පෝර්ට් මිනිස්ට්‍රියේ වැඩ කරනකොට අවුරුද්දකට කෝච්චි වල හැපෙනවා අලි 10ක් මැරෙනවා. මම ගිය ගාම මාත් අලියන්ට ආදරේ අලි 10 දෙනෙක් මැරෙනවා. මම හිතුවා දැන් මේක කොහොමද කරන්නේ? මම පස්සේ යුනිවර්සිටිස් දෙකක ඉන්න කට්ටියට කතා කරලා මේ ගැන සම්බන්ධවයි වයිල්ඩ් ලයිෆ් ඔක්කොටම කතා කරලා ගෙන්නලා ඇහුවාම ඒගොල්ලන් කිව්වා ආපු ගොඩක් දේවල් කිව්වා. හැබැයි එකෙන් මට ගන්න පුළුවන් උනේ ට්‍රේන් එකේ හෝන් එකේ තියෙන ෆ්‍රීකවන්සි එකයි අලියට ඇහෙන ෆ්‍රීකවන්සි එකයි වෙනස් කියලා. ඒතර මම හිතුවා දැන් ඒ ටයිප් එකේ හෝන් එකක් ගැව්වොත් මොකද වෙන්නේ කියලා. මට ඔන්න ඒ මීටින්ග්ස් දෙකෙන්ම ආවේ ඒක. ඊට පස්සේ මම මොනවද කරේ? අර අලි මරණ ඩ්‍රයිවර්ලා ටික ගෙනාවා. හප්පලා මරණ කට්ටියට ඉන්වයිට් කරලා හැපිච්ච ලාස්ට් 5 years වලම හප්පපු කට්ටියගේ ලිස්ට් එක අරගෙන එන්න කිව්වා මයිත් එක මීටින් එකකට. මම කිව්වා දැන් ඕගොල්ලෝ කියන්නේ මරන්න නැත්තම් මොකද කරන්න පුළුවන් කියලා. මේ වගේ හෝන් එකක් දැම්මොත් අලියට තේරෙනවා සර් දුවන්න කියලා මගෙන් අහනවා. මම දැනගත්තා දැන් හෝන් එකේ වැඩේ හරියන්නේ නැහැ. දැන් මොකද කරන්න පුළුවන්? ඉතින් මම පස්සේ ඇහුවා දැන් අලි කොහොමද හැප්පෙන්නේ? සර් නෑ. ඒ ස්ට්‍රෙච් එකේ 20 කිලෝමීටර්ස් තියෙනවා. ඒකේ එක පැත්තක තමයි අලි ඉන්නේ. වතුර නැති කාලෙට විතරක් මේගොල්ලෝ ක්‍රොස් කරනවා වතුර බොන්න අනිත් පැත්තට. මේක තමයි තියෙන මේන් ප්‍රොබ්ලම් එක. එතකොට මේ 20 කිලෝමීටර්ස් තමයි මේකේ ප්‍රොබ්ලම් එක තියෙන්නේ. ඒතර ඒගොල්ලෝ ඒක අයිඩෙන්ටිෆයි කරලා තිබුණා. මම හිතුවා වැඩියෙන්ම අලි හැප්පෙන්නේ කොයි වෙලාවටද? සර් දවල්ට නම් අපිට පේනවා රැයට තමයි මේකේ තියෙන ප්‍රොබ්ලම් එක තියෙන්නේ. මොකද අලියව දවල්ට පේනවා රැයට පේන. හැබැයි සර් එකපාරට අලියෙක් නෙමෙයි මිනිහෙක් හරි එකපාරට පැන්නොත් නම් මොකක්වත් කරන්න බෑ. ඉතින් ඒකට හැපෙනවා කොහොමද? අලියත් හැපෙනවා මිනිහත් හැපෙනවා. ඉතින් මම මොනවද කරන්න පුළුවන්? පස්සේ අපි තර්මල් හීට් කරන කැමරා හයි කරා. ඇත්තට මේක ඩයලොග් ආයතනයේ තමයි දුන්නේ ඒ වෙලාවේ කෝච්චිය හයි කරන්න. ඊට පස්සේ නම් බැලුවා තවත් මේකට ගන්න ඕනේ කියලා. ඒතර අලියව ඇත්තටම පේනවා. මොකද 2 කිලෝමීටර්ස් වලින් අලියව තර්මල් හීට් කැමරා එකට අලියව පේනවා. පස්සේ අපි ස්පීඩ් එක අඩු කරා 20 කිලෝමීටර්ස් වල 20ට. වයිල්ඩ් ලයිෆ් එකේ එක්කෙනෙක් දැම්ම එන්ජින් එකට හැම යන ඉතින් අර කුලංකවස අපිට අර පායන කාලට විතරයි මේ ප්‍රොබ්ලම් එක එන්නේ. ඉතින් දැන් අපි ඒක අයිඩෙන්ටිෆයි කරලා පායන කාලට විතරක් ස්පීඩ් එක ට්‍රේන් එකේ අඩු කරලා වයිල්ඩ් ලයිෆ් එකේ එක්කෙනෙක් ට්‍රේන් එකේ එන්ජින් එකේ දාලා තර්මල් කැමරා තියෙන කැමරා එකක් තියලා අද වෙනකම් පහුගිය අවුරුදු 5 අලි එහෙම මැරලා තියෙනවා කියලා දැකලා තියෙනවද? හදිසියවත් පයින්න පුළුවන් කෙනෙක් පැනලා හැපෙලා මැරෙන්න පුළුවන්. හැබැයි normally 2013 වෙනකම් අලි 10 දෙනෙක් හප්පලා මරනවා. දැන් මේක ලොකු ප්‍රශ්නයක් නෙමෙයිද? අලියන්ට ආදරේ අයට ලොකු ප්‍රශ්නයක්, ආදරේ නැති අයට ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි මං කියන්නේ දැන් මේ ලොකු ප්‍රශ්නේ පොඩි පොඩි කෑලි වලට කඩලා මේක කොහොමද සෝට් අවුට් කරන්නේ? ඉතින් මහා ලොකු දේවල් නෙමෙයි. අලියෙක් හැපෙන එකක් වුණත් මම තව එකක් කියන්නම්. දැන් apartments කොළඹ වල apartments එනවා. දැන් අපි හිතන්නේ තට්ටු 40 බිල්ඩින් 15ක් විතර ආවට පස්සේ අයියෝ මේක apartments ඇවිල්ලා හරි දෙයක් වෙයි, මේ මාකට් එක සවුත් වෙයි, ඔක්කොම වෙයි.
දැන් මේක මටත් ගොඩක් හරි කියන මං ඉතින් ඇත්තටම hina වෙවි හිටියා. මම මොකද මම බිල්ඩින් එනවට කැමතියි. මම බැලුවා පස්සේ බැංකොක් වගේ සිටි එක කොච්චර සිටි එකේ ඇපාර්ට්මන්ට් තියෙනවද? සිටි එකේ 60%ක් තියෙන ඇපාර්ට්මන්ට්ස්. අනිත් ඒවා තමයි ගෙවල් තියෙන්නේ. එතකොට කාලම්පූර් ගත්තොත් මැලේසියාවේ දැන් සිංගප්පූර් ගන්න බෑ මොකද හැම එකක්ම ඇපාර්ට්මන්ට්. හැබැයි කාලම්පූර් වගේ තව තැනක් ගත්තොත් එතන 70%ක් ඇපාර්ට්මන්ට්ස්. ඉතින් එහෙනම් දැන් මොකද තියෙන්නේ? දැන් තියෙන්නේ මෙතනට ගාන හදන එක විතරයි. කොළඹ සිටි එකේ මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? 1 මිලියන්. එක ගෙදරක 4 දෙනෙක් හිටියොත් ගෙවල් කීයද? ලක්ෂ 2කමාරයි. ඊට පස්සේ අද වෙනකන් සාමාන්‍ය ඇපාර්ට්මන්ට් එකකුත් ගෙවල් 10කට වඩා ඇපාර්ට්මන්ට් කීයකට අප්‍රූවල් දීලා තියෙනවද? 15000යි. දැන් 15000යි කියලා ගත්තාම ලක්ෂ 2කමාරක් තියෙන තැනක 6% තමයි මෙතන ඇපාර්ට්මන්ට් තියෙන්නේ. දැන් මේක ලොකු ප්‍රොබ්ලම් එකක්ද? දැන් එහෙනම් මේක ඩිවෙලොප් කරන්න ඕනේ. මොකද per capita එක වැඩි වෙනකොට සිටි එකේ ක්‍රවුඩ් එකක් ඕනේ. හැබැයි එහෙනම් මේක ඩිවෙලොප් කරනවා නම් 6% තමයි දැනට ලංකාවේ කොළඹ සිටි එකේ ඇපාර්ට්මන්ට්ස් තියෙන්නේ. කොළඹ වල 70%යි බැංකොක් වල 60%යි. දැන් මේක මේ බිල්ඩින් එක ලොකුයි කියලා ප්‍රශ්නේ ලොක් කරගන්න ඕනද? හැබැයි හැමෝම හිතන්නේ බිල්ඩින් එක දැක්කහම හිතනවා මාර ප්‍රශ්නයක් නේ. ඇයි බිල්ඩින් එක ඔලුවට තිබුණා වගේ තමයි හිතන්නේ. නෑ. බිල්ඩින් එකක් වුණත් සරල ගණිතමය ප්‍රශ්නයකින් මේක ප්‍රශ්නයක් නෙමෙයි කියලා තේරුම් ගන්න ඕනේ. ඉතින් මං කියන්නේ ඒකයි මේ හිතන විදිහ තමයි ෆයිනලි Taman දුක් විඳිනවා නම් Taman බලන්නේ ඇයි මෙහෙම මං හිතන්නේ කියලා. එච්චරයි. මේකේ වෙන මොනක්වත්ම සයන්ස් එකක් නෑ. සිම්පල් දේවල් තමයි කියපු එකක්වත් හරි අමාරු ටෙක්නොලොජි යූස් කරලා අලියව නවත්තලා අරම මුත් කරේ නෑනේ. සිම්පල් දේවල්. දැන් අපි ගත්තොත් තව උදාහරණයක්. ෆ්ලඩ්. ඇත්තටම ෆ්ලඩ් එක ගත්තොත් ඇත්තටම ෆැබ්‍රික් හෙලිස් ෆැබ්‍රික් නාතුපාන ගිය පාර ෆ්ලඩ් එකට දවස් 7ක් විතර වැඩ කරන අයට එන්න බැරුව වෙලා හිටියා. ඊට පස්සේ මම මගේ හයිඩ්‍රෝ පවර් ඩිවිෂන් එකට කතා කරලා කිව්වා ෆ්ලඩ් එක එන එකට රීසන්ස් ටික බලන්න කියලා. මේක රීසන් එක බැලුවාම ඇත්තටම ෆ්ලඩ් ඇවිල්ලා තියෙනවා අපිත් මෙලද හැබැයි අපට අවශ්‍යතාවයක් වෙන්න එපා මේක හොයන්න. ෆ්ලඩ් ඇයි එන්නේ? හැබැයි මේ ප්‍රශ්නෙම වෙන විදිහකින් මට 1999 දී ආවා. මම කහවත්තේ මගේ පවර් ස්ටේෂන් එකක් හදන වෙලාවකට 10 මෙගාවොට් එකක් මම 52 ස්ක්වයර් කිලෝමීටර්ස් 152 ස්ක්වයර් කිලෝමීටර්ස් කැච්මන්ට් ඒරියා එකක් කියලා ගණන් හදලා හැබැයි ගාන මමයි හැදුවේ මට වැරදුනා. මොකද වැරදුනේ ඒකේ 70%ක් ෆොරස්ට් කියලා තමයි තිබුණේ. ඉතින් රේන්ෆෝල් එකේ මම 70%ක් ඒ කැච්මන්ට් ඒරියා එකේ ෆොරස්ට් තියෙනවා කියලා තමයි ගාන හැදුවේ. එතකොට පස්සේ වතුර එනකොට තමයි තේරුනේ මේ කැච්මන්ට් ඒරියාස් වල ෆොරස්ට් එක නැතුව තේ හරි රබර් හරි තිබුණොත් එක පාටම ගඟට වතුර ටික එනවා. මොකද අරවයි මුල් අරව මේවා තියෙනකොට මේ මවුන්ටන් ඔක්කොම චාර්ජ් වෙනවා. හැබැයි තේ රබර් වගේ තියෙනකොට වහින වතුර ඔක්කොම එක පාට ගඟට එනවා. ඒතර ගඟට ආවම අර සුමාන දෙකක් එන්න ඕනේ වතුර පැය 4-5න් වතුර ටික ගඟේ. ඉතින් මට ඒ වෙලාවෙත් ඒ ප්‍රශ්නේ තිබුණා. හැබැයි ඒ ටීම් එකමයි මයි ළඟ තාම ඉන්නේ. ඉතින් මම මේගොල්ලන්ට කිව්වා සර් මොකද ප්‍රශ්නේ? ඊට පස්සේ මේගොල්ලෝ Google Maps වලින් බලලා තිබුණා කළු ගඟ උඩට වෙනකම්ම මොකද සිටුේෂන් එක කියලා. හැබැයි අද වෙනකම් ගඟ සමහරක් තැන් පිරීලා. ඒ කියන්නේ හරි නැරෝ ඒරියාස් තියෙනවා. දැන් ඕගලන්ට Google Maps වලට ගිහිල්ලා මේක බලන්න පුළුවන්. මොකද වෙලා තියෙන්නේ කියලා. මේක මහා ලොකු ටෙක්නොලොජි එකක්වත් මොනක්වත් නැහැ මේකේ. බලන්න තැන් කීයක ගල් තියනවද කියලා මැද්දේ. දැන් ඕගලන් දන්නවා කානුවකට වතුර දැම්මොත් මේ පැත්තෙන් ගලක් දාලා බ්ලොක් කරොත් මොකද වෙන්නේ? වතුර ටික උතුරලා යනවා. එහෙනම් ගල අයින් කරන්න ඕනේ. මොකද අවුරුදු දහස් ගණන් ෆොරස්ට් තිබිලා අර තේ රබර් වගේ දේවල් වැව්වට පස්සේ අවුරුදු 150 ඇතුළත වතුර ආවට අර ගල් තාම තියෙනවා. එහෙනම් ඇත්තට මේ ගල් ටික කඩලා අයින් කරන්න ඕනේ. ඉතින් ගල් ටික කඩලා අයින් කරන්න ඕනේ. අර පිරීලා තියෙන ගඟේ මේව ටික හරලා පැත්තකට දාන්න ඕනේ. ඊට පස්සේ දැන් වතුර ගම් වතුර ගැලුවොත්
දැන් කන්සල්ටන්ට්ලා ගෙනල්ලා හරි කවුරු හරි ගෙනාවොත් ඒගොල්ලන්ට වතුර බොන්න බෑනේ. දැන් ෆ්ලඩ් කියලා කියන්නේ වතුර ෆයිනලි කොහෙන්ද බස්සන්න ඕනේ? අන්තිමට මුහුදට බස්සන්න ඕනේ. ඉතින් එහෙනම් මෝයකට විතරයි ඊළඟට බලන්න තියෙන්නේ. ඒතර මෝයකට හරියට කපන්න නැත්තම් මෝයකටේ ගැඹුර මීටරයක් විතර අපිට පේනවා මෝයකට කපලා කියලා. හැබැයි ගැඹුර මීටර එකයි. නැත්තම් මීටර 1.5යි. ඒතර මීටර 3ක් හරි 4ක් හරි ඒ වතුර ප්‍රමාණයට හරියන්න කට කපලා නැත්තම් වතුර ලෙවල් එක උඩට ගිහිල්ලා වටේම යනවා. දැන් ඔය දැන් ඉස්සර ෆොරිනර්ස්ලා ඉන්නකොට 1948 ඉස්සෙල්ලා ලෝ ලයින් කියලා කොළඹ දිස්ත්‍රික්කෙම ඔය කැලණි ගඟ ආශ්‍රිත ප්‍රදේශ මෙහා කර ලෝ ලයින් කියලා. හැබැයි ඒව ඉස්සර ගැහුවේ ඒ මෝයවල් කපන ටෙක්නොලොජි තිබිච්ච නැති කාලේ. දැන් ගිහලා බලන්න වෝටර් මාස්ටර් කියලා ඉක්විප්මන්ට් තියෙනවා. ඔය මෝයකට කොහොම කපන්න පුළුවන්. මීටර 4ද 5ද යඹුර. හැබැයි කවුරු හරි ගණන් ටික හදලා වතුර කොච්චර බහින්න ඕනද කියලා ඒක කපන එක විතරයි තියෙන්නේ. කළු ගඟ ගත්තත් එච්චරයි. ඉස්සර බෝධිය ළඟින් කෙලිම තිබුණ මෝයකට දැන් ඒක ස්පීඩ් එක අඩු කරලා කෙරවලට ගිහිල්ලා අර කෙරවලින්ම දානවා. ඒතර ස්පීඩ් එක අඩු වෙලා තියෙන වතුර බහින්න කාලයක් යනවා. ඉතින් එතකොට ඉස්සර දවසෙන් වතුර බැස්ස එක දැන් සුමානයක් ඕනේ. ඉතින් මේ ෆ්ලඩ් එක කියලා මේ මහා ලොකු දේවල් නෙමෙයි මේවා. හැබැයි මම හිතන්නේ මේ ප්‍රොපෝසල් එකත් ගවර්න්මන්ට් එක පොසිටිව් විදිහට ගත්තා. මම හිතන්නේ ෆියුචර් එකේ ෆ්ලඩ් වලට මොකද හොඳම උදාහරණයක් තමයි දැකලා තියෙනවද ඩෙවලොප් රටවල් වල කුණාටුවක් වගේ එකක් එනවද ඇරෙන්න ෆ්ලඩ් කියලා වෙනම මේ ගඟවල් උතුරලා තියෙන ප්‍රශ්න තියෙනවා. මේ තර්ඩ් වර්ල්ඩ් රටවල් වල ගණන් හදන්න නැතුව මේව කරන එකෙන් විතරයි මේව තියෙන්නේ. කොහේ හරි අහලා තියෙනවද වෙන රටක ගඟ ගලනවා මිනිස්සු යට වෙනවා රෝමියෝ කියලා? නෑ. බංග්ලාදේශ්, අපි, ඉන්දියා, පාකිස්තාන් ওই ටික විතරයි. අඩුම ගානේ අහලා තියෙනවද මැලේසියාව වලත් එහෙම වෙනවා කියලා? නෑ. තර්ඩ් වර්ල්ඩ් රටවල් වල මේක ඇයි ගාන හදන්නලා මොයේ කට කපන්නේ නැති එක තමයි මේන් ප්‍රොබ්ලම් එක. දැන් ඒ ලොකු ප්‍රශ්නයක්. හැබැයි අපි ගත්ත විදිය වෙනස්. මගේ තව හතරවෙනි පොයින්ට් එක always question. I always ask question out of my desire to learn more. Asking the relevant questions and add more knowledge to my life. Never stop questioning. මොකද සමහරක් මීටින් වල මම දැකලා තියෙනවා කවුරුත් ප්‍රශ්නයක් අහන්න නැතුව හොඳයි කියලා යනවා. හැබැයි අනිත් පැත්තේ ඉන්න අය මේක මොකද්ද කියලා දැනගන්නවත් ප්‍රශ්නයක් අහන්න ඕනේ නැද්ද? ඉතින් මම දැකලා තියෙනවා මොකද ප්‍රශ්න අහන්න තමයි knowledge එක වැඩි වෙන්නේ. ඉතින් මම හිතනවා ඔය හැමෝම මේ question අහන්නේ අර මිනිස්සුව අමාරුයි දාන්න නෙමෙයි. question අහන්නේ තමන් ඉගෙන ගන්න. නැත්තම් තමන් මොකුත් දන්නේ නැතුව හාන් කියනවා. ඊට පස්සේ වැඩේ වැරදුනාට පස්සේ ඒක තමන්ගේ responsibility තමන්ට එනවා. ඒකින්ද මම හිතන්නේ හැමතිස්සෙම questions අහලා සමාජික මෙහෙමයි මේක manage කරන්න ඕනේ. අර questions අහනකොටත් ඒ එන මිනිස්සයාගේ හැටියට බෝල් එක ඒ විදිහට දාන්න ඕනේ. නැතුව ලොකු questions අහලා අමාරුයි දැම්මත් එහෙම ටිකක් ඊට පස්සේ ලොකු අමාරුවක් වැටෙනවා. හැබැයි ඒක තමන්ගේ ප්‍රමාණයෙන් මේක බලලා කරගන්න ඕනේ. Get it right. Right time, right people, right direction and right place are important factors to me, especially when starting a new projects. දැන් අපි කිව්වොත් right time. දැන් අපි එක්ස්ප්ලেইন කරොත් අපි හෙට උදේ තියෙන වැඩක් අපිට දැන් මතක් වෙනවා. අපි දැන් කෝල් කරලා කියනවා මේ වැඩේ කරන්න කියලා. මේ වැඩේ කරන ටයිම් එක දැන් නෙවෙයි. මොකද අපි කියන එක්කෙනා දැන් මොකද්ද කරන්න ඕනේ? අපි අපේ ඔළුවේ තියෙන ප්‍රශ්නේ එයා අරගෙන එයා මතක තියාගන්න ඕනේ හෙට උදේ වෙනකම් මේක කරන්න. ඉතින් ගොඩක් possibilities තියෙනවා එයාට මේක අමතක වෙන්න. හැබැයි කොච්චර හොඳද අපේ තියෙන ප්‍රශ්නේ අපිම මේක හෙට උදේ වෙනකම් තියන් ඉඳලා අපි එයා වැඩ කරනකොට ඒ වෙලාවට කෝල් එකක් දුන්නොත්. ඒ කියන්නේ right time එකට මේ කෝල් එක ගියේ නැත්තම් දැන් හදිස්සියත් කියනකොට දැන් මට කවුරු හරි කතා කරන්න ඕනේ. දැන් වගේ වෙලාවක ඇවිල්ලා කතා කරොත් මට වැඩක් කරන්න පුළුවන්. මං එයා හින්දා මේක මතක තියාගෙන ඉඳලා හෙට උදේ වෙනකන් මම නම් කියනකොටම ඔළුවට ගන්නෙත් නැහැ. ඒ කියන්නේ අමතක කරන එවලෙම. ඒ කියන්නේ වැඩක් කරන්න පුළුවන් වෙලාවක හරි කරලා දෙන එක වෙනයි. හැබැයි එයා වෙනුවෙන් මම මතක තියාගෙන ඉඳලා මට වැඩ කරන්න බෑනේ. ඉතින් ඒ වගේම තමයි මිනිසුන්ට අමතක වෙන එක. ඉතින් ඒකින්ද ඒක මම නම් try කරන්නෙම නැහැ. මට වෙනාව කිව්වොත් මම ඒක කරන්නෙම නැහැ. හැබැයි අනිත් අයට පුළුවන් මේක right time එකට ඒ call එක දෙන්න. දැන් සමහරක් වෙලාවට මගේම
දුව වුණත් මට හවස්වරුව කිව්වොත් මං කියන්නේ තාත්තා වැඩ කරන වෙලාවට ඒ කෝල් එක ආවොත් තාත්තට වැඩේ කරන්න පුළුවන්. හැබැයි රෑ වෙලා කිව්වොත් දුවට වුණත් දවස් 5ක් 6ක් ඉඳලා තමයි කරන්නේ. Set high standard. My recipe for success is to raise the bar continually whenever I reach my goals, setting the benchmark for the rest of the industry. අපි අපේ ගෝල් එක උස්සගත්තේ නැත්නම් අපි එක තැනටම වෙලා පල් වෙන වැඩක් තමයි වෙන්නේ. ඉතින් එතකොට සමහරක් අය ඒකෙන් සතුටු වෙනවද මන් දන්නේ නැහැ. හැබැයි ගොඩක් දවස් ඒ විදිහට කම්පැනි එකක් යන්න බෑ. තමන්ගේ ගෝල් එක තමන් බා එක රේස් කරලා ප්‍රොෆිටබිලිටි එක හියුමන් රිසෝස් ඩෙවලොප්මන්ට් මේ ඔක්කොම ඩෙවලොප් කරේ නැත්නම් ආයි අර හිමින් දුවන මුවාට වෙච්ච වෙලේ තමයි වෙන්නේ. මොකද හැමතිස්සෙම කවුරු හරි කන්න බලාගෙන ඉන්නේ. හිමින් දිවුවොත් ඉවරයි. ඒකින්ද පුළුවන් තරම් තමන් වැඩ කරලා මේක හයියෙන් දුවන එක තමයි මැනේජ්මන්ට් කියලා කියන්නේ. Prioritize. Prioritizing work is another aspect of my daily the routing. I identify the most important tasks and work on those. I focus on the activities that drive the greater results and disgrade the rest. දැන් තමන්ට මොන හරි වැඩ වැඩි නම් තමන් ප්‍රයොරිටයිස් කරගෙන ඒ ලිස්ට් එක හදලා ලොකු වැඩ ටිකයි ඉම්පෝටන්ට් අයිටම්ස් ටිකයි විතරක් කරලා බේරුම් නැත්තම් තමන් වැඩ ගොඩ ගහගෙන එක වැඩක්වත් කරගන්න බැරි තත්ත්වයකට එනවා. ඉතින් මම හිතනවා සමහරක් දේවල් හිතෙන් අතාරින්න වෙනවා. බයි ඒක කරන්න දෙයක් නැහැ. ඒක තමයි මැනේජ්මන්ට් කියලා කියන්නේ. ඔක්කොම කරන්න බෑ. ඉතින් එහෙමනම් තමන්ගේ හැටියට තමන් ඒ දේවල් කරන එක තමන්ගේ රෙස්පොන්සිබිලිටි එක. ඉතින් මම හිතනවා හැමෝටම මේක තමයි කරන්න වෙන්නේ. නැතුව ගොඩක් හරියට කියන මට හරියට වැඩ වැඩි. වැඩ වැඩි කියන්නේ සමහරක් අය අනුන්ගේ වැඩත් බදා ගන්නවා. ඒක ලස්සනට තමන්ගේ පල්ලෙහා ඉන්න කෙනෙකුට හරි තමන්ගේ පැත්තක ඉන්න කෙනෙකුට හරි කාට හරි කියලා තමන්ගේ වැඩේ කරගන්න නැතුව වැඩ ගොඩ ගහගෙන ඉන්න එකත් මැනේජ්මන්ට් එකට බාධාවක්. Have a passion. I love my work. Since I love what I do, I am more eager to learn and work becomes a source of enjoyment. තමන් වැඩ කරනකොට තමන් සතුටෙන් ඉන්නේ නැත්තම් දැන් අපි සමහරක් අය මම අහලා තිනවා අයියෝ මට නම් හරි වැඩ කරලා කොහොම හරි සුමාන දෙකක් එළියට යන්න ඕනේ කියලා. ඒ කියන්නේ හොඳට ડિප්‍රෙස් වෙලා ඔෆිස් එකේ ඉන්නේ. ඒ කියන්නේ මැනේජ් කරනව නෙමෙයි එයාටවත් එයාව මැනේජ් කරගන්න බෑ. මොකද තමන් ෆැමිලි එකත් එක්ක හොලිඩේ යන්න ඕනේ. මොකද ඒගොල්ලන්ට මේ වගේ එකක් නැහැනේ. හැබැයි තමන් බලන්න ඇරලා ඉන්න හැම වෙලාවෙම තමන් කොහෙද ඉන්නේ කියලා. තමන්ගේ ඔෆිස් එකේ ඉන්නේ. දවස් 5ක් හොඳට සිහි බුද්ධිය තියෙන ඔක්කොම වෙලාවක උදේ නැගිටට පස්සේ තමන් කොහෙද ඉන්නේ? තමන්ගේ ඔෆිස් එකේ. ඒතර එතන එන්ජොයි කරන්නේ නැත්නම් වෙන කොහෙද එන්ජොයි කරන්න පුළුවන්? හැබැයි ගොඩක් අය හිතන්නේ මේක වැඩ කරන තැන මේක එන්ජොයි නෑ. තමන් කරන වැඩෙන් තමයි තමන් සතුටු වෙන්න ඕනේ. ඉතින් එහෙම කරන්නේ නැතුව සමහරක් අය හිතනවා නම් නෑ මම එන්ජොයි කරන්න වෙනම සුමාන දෙකක් ගන්නවා අවුරුද්දට. අපරාධයක් නේ. දවස් 365ම එන්ජොයි කරන්න පුළුවන්. ඇයි? එයා හිතන්නේ නෑ මං සුමාන දෙකයි එන්ජොයි කරන්නේ. මම හොලිඩේ එකක් ගිහලා එන්ජොයි කරනවා. නෑ. මොකෝ කවුරු හරි ගිහිල්ලා ලොක් කරලා තියනවාද තමන් එන්ජොයි කරන එක නවත්තන්න නෑ. තමන් දැනගන්න ඕනේ තමන් කොහොමද එන්ජොයි කරන්නේ කියලා. හැබැයි ඒකට තමයි ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් තියෙන්න ඕනේ. තමන් ඉමෝෂනලි තේරුම් ගන්න ඕනේ මේ ප්‍රශ්න. දැන් සමහරක් අයට ඉන්ටෙලිජන්ස් හැබැයි ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් නෑ. ඔය හැමෝම බලන්න දැන් ස්පෙෂලි ලේඩීස් අයට පොඩි ඉමෝෂනල් තියෙනවා. ඒක ඒගොල්ලෝ වැරදි විදියටත් යූස් කරනවා. හැබැයි මම දකින දේ තමයි පිරිමින්ට වඩා ලේඩීස් ඒගොල්ලන්ට ඉමෝෂනල් පාර්ට් එක හොඳට බිල්ඩ් කරලා තියෙනවා. ඒක අපි දැනගන්න ඕනේ මැනේජ්මන්ට් එක දැනගන්න ඕනේ කොහොමද ඒක ඒ ඉමෝෂනල් පාර්ට් එකෙන්. මොකද ඒගොල්ලන්ට හැමතිස්සෙම තේරෙනවා අනිත් පැත්තේ මිනිහෙක් දුක් විඳිනවා නම් අඬනවා නම් hina වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ කියලා. සමහරක් දැන් ඉන්න ළමයි ඉන්න ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් පාර්ට් එක නැහැ. මොකද ස්පෙෂලි
ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියලා එන්නේ එක්කෝ ටීම් වර්ක් එකක් වගේ ස්පෝර්ට් කරලා තියෙන්න ඕනේ. එක්කෝ ආර්ට් ඇඳලා තියෙන්න ඕනේ. එක්කෝ මියුසික් වගේ එකක් කරලා තියෙන්න ඕනේ. මේකෙන් තමයි මේ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන කෑල්ල බිල් වෙන්නේ. මොකද එහෙම කරලා නැති අය තමයි ඇවිල්ලා තමන් වැඩ කරනවා. අනිත් මිනිස්සු hina වුණත් බාගෙට hina වෙන්නේ. මොකද එයාට දන්නේ නැහැ මොකක්ද hina වෙන එක තේරුම දන්නෙත් නැහැ. ඒක ඉන්ටෙලිජන්ට්. හැබැයි ෆියුචර් එකේ මේ එයා ඉන්න ඉන්ටෙලිජන්ට් පාර්ට් එක මැෂින් එක ටේක් ඕවර් කරනවා. ඒතර හියුමන් ඕනේ ඒකට. මේ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කෑල්ලෙන් තමයි ෆියුචර් එකේ අපිට සර්වයිව් වෙන්න තියෙන එකම දේ. මොකද මැෂින් එකයි මිනිස්සෙයි අතර වෙනස ෆියුචර් එක ඔය කෑල්ල. මොකද ඔක්කොම ටේක් ඕවර් කරගෙන යනවා. ටේක් ඕවර් කරනකොට මේ ඉමෝෂනල් පාර්ට් එක දැන් ඒක තමයි හැමෝම මියුසික් යුනිවර්සිටි එකට යන්න ගියත් ග්‍රේඩ් 8 මියුසික් පාස්ද. ඇයි ඒ වහන්නේ? එයාට අර ඉමෝෂනල් කෑල්ල තියෙනවද කියලා බලන්න. හැබැයි ඒක අපි පල්ලෙහා මට්ටමටම ගිහිල්ලා ඒ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන කෑල්ල ඉම්ප්‍රූව් කරේ නැත්නම් ෆියුචර් එක අනිත් එක්කෙනාගේ වැඩේ ගන්නවා. ඉතින් ෆියුචර් එක මම හිතන්නේ এডুকেෂන් එකත් පැත්තෙන් ගත්තොත් අපි හිතුවට කොච්චර එක්සෑම් එක තමයි පාස් වෙන්න ඕනේ කියලා එකක්. හැබැයි ආර්ට්, මියුසික්, ස්පෝර්ට් වගේවා දීලා ළමයාව අපි එතනට ගෙනාවේ නැත්නම් මම හිතන්නේ ටිකක් කරදර වෙයි. Practice a holistic lifestyle. We work after the employees' physical, mental and spiritual well-being through psychology, psychotherapy and counseling programs. අපි ඇත්තටම ලංකටයිල් එකෙන් ඒ වගේ programs ටිකක් කරලා බලනවා කොහොමද අපේ ළඟ ඉන්න අයව සතුටෙන් තියන්නේ කියලා. දැන් අපි ඒකේ pilot project එකක් හැටියට පටන් ගත්තා. දැන් ඒක ඇත්තටම results එනවා success. ඉතින් අපේම ඉන්න employees ලටත් අපි බලනවා මේගොල්ලන්ව කොහොමද අපි ඒ level එක උස්සලා තියන්නේ කියලා. Help others. I reach out to those who are in need. I touch the lives of many through my charity work. අපි ගිය අවුරුද්දේ ගත්තොත් එහෙම අපි IBM Watson බැලුවා second opinion එක දෙන්න cancer. අපි මේ program එක තාම යනවා. තාම ලංකාවේ තියෙන hospital එක අපි පිළිකා කැන්සර් හොස්පිටල් එකත් එක්ක ડોක්ටර්ස්ලාත් එක්කත් කතා කරා. ඒ අපේ තියෙන තව අඩුපාඩු ටිකයි අනිත් පැත්තේ තියෙන දේවලුයි ගත්තාම මේ ප්‍රොජෙක්ට් එක අපි දෙකටම බලාගෙන යනවා. ඇත්තටම මම ගිය අවුරුද්ද ගත්තොත් ෆිසිකලි කැන්සර් පේෂන්ට්ස්ලා දෙන්නෙක් එක්ක වෙලා මම ඒ දෙන්නගේ ලෙඩේ කොහොමද පටන් ගන්නෙ ඉවර වෙනකම්ම ඒ දෙන්නත් එක්ක ඉඳලා මම මේක හොඳ කරලා බැලුවා. මොකද නැත්තම් මම කොච්චර මීටින් එකකට ගියත් පිළිකාව කියන එක මට තේරුම් ගන්න බෑ. ඉතින් මම ඒ වගේ පේෂන්ට්ලා දෙන්නෙක් එක්ක ගිය අවුරුද්දෙන් බැලුවොත් දවස් 10ක් විතර මම ඒ දෙන්නත් එක්ක කතා කරලා ටයිම් දාලා ඔක්කොම කරලා තියෙනවා. කරලා තියෙන්නේ අනිත් මිනිස්සුන්ට සෙකන්ඩ් ඔපිනියන් එක දෙන්න මේ සිස්ටම් එක ඉම්ප්‍රූව් කරනවා නම් මට තියෙන්න ඕනේ නොලෙජ් එක. නැත්නම් මේක කරන්න බෑ. මොකද වර්ල්ඩ් එකේ තාම කරලා තියෙන්නේ මේ සෙකන්ඩ් ඔපිනියන් දෙන IBM Watson ඒ හොස්පිටල් එකේ ඒ කැන්සර් හොස්පිටල් එකේ IBM Watson එක තියෙනවා. ඒගොල්ලන් පේෂන්ට් ආවට පස්සේ එක දිගට ඔක්කොම රිපෝට්ස් ටික ගන්නවා එක දිගට. මොකද දැන් අපේ ලංකාවේ වෙලා තින්නේ අද රිපෝට් එකක් ගන්නවා තව මාස 2කින් තව එකක් ගන්නවා ඊට පස්සේ තව මාස 4කින් ගත රිපෝට් මේකක්වත් මේක වීක් එකක් ඇතුළත ගත රිපෝට් නෙමෙයි. ඒතර ඒ වගේ රිපෝට්ස් අරකට දැම්මොත් වැරදි අවුට්පුට් එකක් තමයි එන්නේ. ඉතින් අපි මේ ටික බලාගෙන යනවා කොහොමද ඉම්ප්‍රූව් කරන්න කියලා. චැරිටි වර්ක් ගත්තොත් එහෙම මම 2000 දී මගේ අර හයිඩ්‍රෝ පවර් හදන ටීම් එකට මම ගෝල් එකක් දීලා තිබුණා 1 million trees ලංකාවේ ඉඳන්න කියලා අවුරුදු 10කින්. හැබැයි ඒ 2000 ඉඳලම මම එදා ඒ ඕපනින් එකට ගිහිල්ලා කියලා ආවට මේ CEO කවදාකවත් CEO නෙමෙයි අතරම ඒ දවස්වල යන් ඉන්ජිනියර් කෙනෙක් දැන් කම්පැනි එකේ CEO එයාට තමයි මම බාර දුන්නේ ප්‍රොජෙක්ට් එක 2000 දී අවුරුදු 17කට ඉස්සෙල්ලා 1 million trees ඉඳන්න කියලා. මෙයා මගේ ළඟට ඇවිල්ලා ගිය අවුරුද්දේ කියනවා සර් මම සර්ව මේ සබ්ජෙක්ට් එක කතා කරේ නෑ මොකද මම සර් දුන්න ගෝල් එක මට ගහගන්න බැරි වුණා. මම ඩොකියුමන්ට්ස් එක පෙන්නන්නම් මම ලංකාව වටේ 500,000 trees මේ අවුරුදු 14 ඉඳුවා. ඉස්කෝලේ ළමයින්වත් අරගෙන ෆොරස්ට් ඩිපාර්ට්මන්ට් එකත් එක්ක එකතු වෙලා 500,000 trees
අපි ඉඳලා තියෙනවා අපේ ගෲප් එකේ ඒ කම්පැනි එකයි ඇත්තටම හයිඩ්‍රෝ පවර් ස්ටේෂන්ස් කම්පැනි ටික එකතු වෙලා 500,000 trees ඉඳලා තියෙනවා ඒ අවුරුදු 17ට. මොකද ඒගොල්ලන් මට මේකේ ඉන්පුට් එක දුන්නේ නැහැ. මොකද මම දුන්න ගෝල් එක අවුරුදු 10න් 1 million. අවුරුදු 17ක් ගියා 500,000 ගන්න. හැබැයි අපි රටේ ගස් 500,000 වවලා තියෙනවා. ඉතින් මම ඒකයි කිව්වේ. මැනේජ්මන්ට් කියන්නේ 500,000 වවපු මට ග්‍රීන් ප්‍රොජෙක්ට් එකකදී ගස් ටිකක් සුද්ධ කරන්න කිව්වොත් මම එච්චර ගණන් ගන්නෑ නැහැ. මොකද ගණන් ගන්නත් හේතුව මට ඇතුලේ මගේ හිත ඇතුලේ කොන්ෆිඩන්ස් එක තියෙනවා මම මෙච්චර ට්‍රීස් වවලා තියෙනවා කියලා. ඉතින් මම ඒකයි කියන්නේ අන්තිමට සතුටු වෙන්න පුළුවන් ඕන එකක් ගහක් කපලා සතුටු වෙන්න පුළුවන්. 1 million trees ඉඳුවොත් ගහක් කපලා එක ගහයි මං කැපුවේ මම 1 million ඉඳලා තිනවා කියලා ඒත් සතුටු වෙන්න පුළුවන්. සමහර ගහක් වවපු නැති මිනිහට මුළු ජීවිතේම දුක් වෙන්න පුළුවන් මම එක ගහක් කැපුවා කියලා. මෙච්චරයි. මේකේ වෙනස ඒකයි. ඉතින් මම එක ප්‍රයිම් මිනිස්ටර් කෙනෙක් කියපු කතාවක් කියන්නම්. මැලේසියාවේ ප්‍රයිම් මිනිස්ටර් කෙනෙක් එයා ඉතින් ඉස්සෙල්ලා ඉංග්ලන්ඩ් ප්‍රයිම් මිනිස්ටර් කෙනෙක් ඇවිල්ලා ස්පීච් එකකදී කිව්වා මේගොල්ලෝ හරි නරක වැඩක් කරනවා මේ රටේ මේගොල්ලන් ගස් කපනවා කියලා. අර ප්‍රයිම් මිනිස්ටර් කිව්වා මම එක ගහක්වත් කපලා නැහැ නිකන් තිවිච්ච මං වවපු ගස් කපලා තියෙන්නේ. මං දිගටම ගස් වවනවා. මං ඒ හින්දා ගස් කපන්න එච්චර වොරි වෙන්නේ නැහැ කියලා. මොකද මම රීපොරස් කරපු ගස් මම වවපුවා තියෙන්නේ. ඒක හින්දා මේ කවුරුත් වවපුවා නෙවෙයි. මේ කැලේ ගස් නෙවෙයි. ඉතින් ඒක හින්දා ගහක් වුණත් එච්චරයි. ඇයි ඒ ප්‍රයිම් මිනිස්ටර්ට ගස් මිලියන 25ක් වවලා තියෙනවා නම් ඒ ෆොරස්ට් වටනා දැව ඇති ඒ 5 මිලියන් එක කපලා ඇති. ඉතින් ඒ වගේ මම ඒකයි කියන්නේ පරිසරයට ආදරය කරන්න ඕන. ආදරය කරනවා කියන්නේ ගහක් කපන එක නෙමෙයි. ගහක් කපනවා කියන එක නෙමෙයි. තමන් වවන්න ඕනේ. වැව්වොත් තමයි එතනට එන්නේ. ඊට අමතරව අපි කම්පනිස් එක එකතු වෙලා ගිය අවුරුද්දේ ප්‍රී ස්කූල් වල 11000 chairs දාලා ප්‍රී ස්කූල් 500ක් අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ එඩියුකේෂනල් ටොයි එකේ ඉඳලා පේන්ට් වල ඉඳලා ඔර්ලෝසුවේ ඉඳලා ඉඳ ගන්න chairs මේ ඔක්කොම දාලා ප්‍රී ස්කූල් 500ක 11000 chairs දාලා චැරිටි වර්ක් කරලා තියෙනවා. ඊට අමතරව අපි වෙනම ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා හොස්පිටල් වල මෙතන 400 බෙඩ්ස් විතර ඒත් හැමතැනම උමනා බල ඉන්සෙන්ටිව් කෙයාස් අනිත් ඒ වගේ අපි ගෲප් එක වශයෙන් ගත්තොත් ඒ වගේ චැරිටි වර්ක් කරනවා. මම හිතන්නේ තව ඊළඟ half an hour තියෙනවා ඕන එක්කෙනෙකුට තමන්ගේ තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් පොඩ්ඩක් හાર્ඩ් ප්‍රශ්නයක් අහන්න හાર્ඩ් ප්‍රශ්න ටිකක් අහන්න. ඒතර තමයි මමත් හිතන්න වෙන ප්‍රශ්න ටිකක් අහන්න කියලා මම ඉල්ලනවා. මම හිතන්නේ ඔබ සැමට බොහොම ස්තුතියි. Thank you.